ධර්ම දේශනාව පවත්වනු ලබනවා. නීතිගල නිස්තරණ ආරණ්‍ය වාසී පූජ්‍ය උදේීරියගම ධම්මජීව ස්වාමීන් වහන්සේ විසින්. භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්සේ සත්‍යේසෝ සමනක් ආත්මනා සස්සත වාදා අත්තානංච ලෝකංච සත්තතා අත්තානංච ලෝකංච පඤ්ඤාපේති සතුහි වත්තුහි තේසං සමනං බ්‍රාහ්මනානං අජානං අපස්සං සංඝාගතානං පරිතසිත විප්පන්දිත මේවාති කෞරවින්ය සදාජර් මහා සංඝරත්න අවසරයි මේ සුභාජර් මහත්වරු සම්බන්ධ කරගෙන සත්‍යපතා ප්‍රාර්ථන ධර්ම දේශනාවටයි ග්‍රාහස්පතිංග ධර්ම දේශනාවටයි නියද ආරම්භක පාඩේ ඉදිරිපත් කරගත්තේ දැනට කීප වතාවක් අහුන්ගන් දීපු පාඩයක් වශයෙන් අපි මතක් කරගන්න ඕන මේක සූත්‍ර පිටකයේ දීඝනිකායේ බ්‍රහ්මජාල සූත්‍රයේ සඳහන් වෙන සූත්‍රයේ මැද හරියක් පහු කරලා තුනෙන් දෙකක් විතර යනකොට නැවත නැවතත් පුනරුත්තියට පත් වෙන ධ්‍රුව පදයක් වශයෙන් ඉදිරිපත් වෙන පාඩයක් කිසි කිසි වෙනස්කම් සහිතව සර්වඥාදී නැවත නැවත ඉදිරිපත් කරනවා. ඒ පාඩ කීපයේ මුල්ම එකයි අපි මේ සති කීපයක්ම ඉදිරිපත් තියාගත්තේ සත්‍යෝ ධමනක් ප්‍රාස්මනා සස්සතා සස්සතවාදා සස්සතං අත්තානංච ලෝකංච පඤ්ඤාපේති සතුහි වත්තුහි. මේ පින්වත් සමනත් බ්‍රාහ්මණයෝ මේ ලෝකයේ සදාකාලිකයි කියන හිතන හිත ඇතුව නැත්නම් සදාකාලික වාද සහිතව තමන් ආත්මය වශයෙන් සදාකාලිකය ලෝකය සදාකාලිකය කියලා මේ මතයකට වාදයකට දෘෂ්ටියකට පත් වෙලා තියෙනවා. හතර ආකාරයකට ඒක වෙන්න පුළුවන් කියන එකයි අරුවත් සංසේ මතක් කරන්නේ. ඒක නැවතත් අපි කෙටි මතක් කරගැනීමක් ගත්තොත් මොනවාද මේ සතර ආකාර කියන එක අපි මුල්ම සූත්‍ර විග්‍රහ කරනකොට ඉදිරිපත් කරගත්තා. යම් කිසි කෙනෙක් හොඳට බණ භාවනා කරලා සමත ධ්‍යාන උපදවාගෙන පෙර විසූ කඳ පිළිවෙත දන්නා වූ පුබ්බේ නිවාසානුස්සති ඥානය ලැබනවායි කියලා හිතමු. එහෙම ලබාගො කෙනා පෙර තමන් මෙන්න මේ ආකාරයෙන් හිටියා. ඒක ඉස්සලාත් මෙහෙම හිටියා කියලා. ඉතින් අර ඥානයේ පිරිසිදුකම වැඩි වෙන්න අතීතයට බලන එක්කෙනෙක් කියනවා මට මේ ආත්ම 10ක් පුළුවන්, තව කෙනෙක් 30ක් 40ක් කියලා කෙලවරක් ඇති. තව කෙනෙක් කියනවා මට කල්පයක් බලන්න පුළුවන්. තව කෙනෙක් කියනවා මට කල්ප දෙකක් එහාට බලන්න පුළුවන් කියලා. ඒක බලන යනකොට ඒත්තු ඒකාන්තයෙන්ම මේ නොමැරී ජීවත් වෙන ආත්මයක් තියෙනවා. ශරීරේ මැරලා ගියාට ඒ ආත්මේ නැවත නැවත එනවා කියලා මේ මම මේ බුද්ධ විදින මේ ආත්මේ මේ ධ්‍යාන භාවනා කරලා මේ පුබ්බේ නිවාසානුස්සති ඥානේ ලැබපු මම මේ කාලේ පුරාම ක්‍රමක්‍රමයෙන් ජීුණුවෙන් උසස්තින් කරමින් පැවතුනා කියලා ඒකෙන් මම එක් අල්ලන්න උත්සාහ කරනවා. ඒ වගේම ඒක එක ක්‍රමයක්. ඒ විදිහට පටලවා ගන්න. දෙක තමයි එහෙම පවතිනකොට මේ කල්පේ පුරාම මම දඹ ජීවයි ඉපදුනේ, මම මධ්‍යම දේශයේ ඉපදුනේ, නැත්නම් මම ග්‍රීසියේ පෘතුගාලයේ ඉපදුනේ ආදි වශයෙන් ඒ ඉපදෙනකොට මම මේ මහත් ද්වීපයේ හිටිය නැත්නම් මේ ලෝකෙමයි හිටියේ කාලේ පුරාම මේ ලෝකේ එක දිගටම ඔය විදිහට බෝලයක් විතර කරකැවි දිගටම තිබුණා. නැත්නම් මේ ලෝකේ සදාකාලිකයි කිය. අර තමන් අර පෙරවිසු කඳ පිළිවෙත් දැක්කට පස්සේ තමන්ගේ ආත්මය හෝ ලෝකය සදාකාලිකයි. ඒක නොවෙනස්ව පවතින අපි මැරිලා ආපහු මේ ලෝකෙට එනවා. කියන ලෝකයේ සදාකාලික බව හෝ පටලවා ගන්න. තව සමහරු
මේ ලෝකයයි මමයි දෙකම සදාකාලිකයි කියලා ලෝකංච අත්තානංච පඤ්ඤාව. ආත්මයත් ලෝකයත් සදාකාලිකව පණවන. ඒක තමයි තුන්වෙනි පටලවගේ. හතරවෙනි එක තමයි මේ වගේ ධ්‍යාන භාවනා කරන්නේ නැහැ. ඒ පුද්ගලයා පැත්තකට වෙලා හොඳට කාලා බිල දෙයක් නැහැ. හොඳ සෞඛ්‍ය සම්පන්න මනසකින් යුක්තව කල්පනා කරනවා. මේ මානසික කියන අදහස් දෙන්නේ විමසුන් නුවණින් කල්පනා කරලා අර වගේ ධ්‍යාන භාවනා කියලා ලබාගත්ත සුද්ධ බවක් නෙමෙයි. දුවර කල්පනා කරලා කියනවා මේ යන කාලය හැටියට බලනකොට නම් ඉතින් මේ යාත්‍ත්‍ය ගැන මොකක් හරි තියෙන්න ඕන. නිකම්ම නිකන් ආවා වෙන්න බෑ. ඉතින් ඉඳපු ගමන් මේ පොඩි ළමයි ලොකු දක්ෂකම් කරනවා. සමහර උපදිනකොටම කතා කරන සමහර උපදිනකොටම ඇවිදිනවා. මේවා දෙන්නේගේ සම නැහැ. ඉතින් ඒ නිසා මොකක් හරි තියෙන්න ඕන. ඉතින් ආදි වශයෙන් කල්පනා කරලා නම් එයත් එළඹෙනවා සමත ක්‍රමයකට නෙමෙයි විමසන්නුනේ තර්ක ඥානෙ මිස සදාකාලිකව පවතින නූලක් ඇතුළත පවතින තේමාවක් ඇතුළත පවතින ආත්මයක් ඇති ලෝකෙත් මේක දිගට තියෙනවා කියලා හවත්නවා. ඉතින් මේ ප්‍රශ්නේ වෙන්නේ මේක. මොකද්ද ප්‍රශ්නේ? ඇයි මේ විදිහේ වැරද්ද කියන එක. දැන් බුදුහාමෝ මේ වැරදි හතරක් පෙන්නලා දෙන්නේ හදන්නේ කියලා අපි හිතමු. ඒක මේ සූත්‍රය අපි ගොමු කරනකන් එහෙනම් මේ පෙරවිසු කඳ පිළිවෙත දැකලා ඒ පුදුලයා දිගින් දිගට පවතින ආත්මයක් දැක්කා කියලා තේරුම් ගන්න එක දෘෂ්ටියක්. පටලවා ගැනීමක්. අවිද්‍යාවක් විදිහට මේ සංවචනෙ පෙන්වන්නේ. ලෝකේ දිගට මේක විදිහට පවතිනවා. මේ අම්මගේ බූදලේ ඊට පස්සේ මේ තාත්තගේ බූදලේ ඒක දරුවන්ට යනවා. දරුවන්ගේ මොනබුරන්ට යනවා කියලා වගේ අපි නැවත නැවතත් මේ ලෝකෙම උපදිනවා ආදි වශයෙන් ලෝකේ සාස්වත වශයෙන් උල්ලගන එකත් බුදුහාමුදුරුවෝ කියන්නේ පිස්සුවක්. දෘෂ්ටිය. ඒක මේ වාදයක්. දැන් ලෝකෙත් ඉන්න මමත් ඉන්න කියලා දෙකම ගත්තොත් පටලයි. ඥාන බාහනක ලෝකෙන් ඥානමයි කියන එක ලේසි වැඩක් කියන එක නෙවෙයි. ඒකෙන් අදහස ඉස්හාමත්ම අමාරුයි. ඒ විදිහට අඳ පිළිවෙත දැනගන්න තරම සමත භාවනා කරනවායි කියල කියන්නේ මොකක් අමාරුද? නමුත් ඒකෙත් ඒ දීයේ ගුල්ල ගහලා තියෙන්නේ. ඒක ගන්න දෙයක් නෑ. ඒක දෘෂ්ටිමයි. ඒකත් වාදමයි පටලයි. තව කෙනෙක් කියවම කුත් නැතුව දර්ශන විද්‍යාව හදාගන්න. නැත්නම් දාර්ශනිකව කල්පනා කරලා කියනවා ඇත්ත ඇත්ත. අපි ගෙරුවොත් වැරද්දක් ඒකට අපි දඬුවම් විඳින්න වෙයි. ඒ නිසා හොඳ ගෙරුවොත් හොඳ ලැබෙනවා නරක වෙනවා නම් නෑ. මොකද හේතුව අපි නර්තනාවත් උපදින නිසා මේකේ අපිට මේ ආත්මයක් තියෙන ඒ ආත්මෙට කරුක දෙ විඳින්න වෙනවායි කියන්නේ. ඉතින් මේව බලනකොට අපි ළඟ නැති දේවල් නෙවෙයි නෙමෙයි ඔක්කොම අපි ළඟ තියෙන මොකද්ද මේකේ තියෙන දෝෂේ? මොකද්ද මේකේ තියෙන පරහ? පරහ මොකද්ද? ඒ විදිහට මමමයි මේ පෙරවිදු කඳ පිළිවෙත දැනගන්න කියනවා. මම ධ්‍යාන භාවනා කරලා දැනගත්තා. මම දැන් මේක දිගේ ඉදිරියට යන්න ඕනෑ කියලා හිතනකොට ඒ පුද්ගලයා අනිවාර්යයෙන් මේ තමන්ගේ සමත භාවනා පිළිවෙත නම්බුවක් ඇති කරගන්නවා. මේ ලෝකේ ඉන්න සමතේ සියා සීලවත් රැකගන්න බැරි පිරිස අතර මම මුදුනා, මම ලොක්කා, මම දැන් එන්ට දැන් ඉතින් මේ පෙරවිදු කඳ පිළිවෙත දැනට ඉස්සරහට මේකත් වැඩි පිරිසක් එතන නායකත්වයේ දීගෙන පිළිසකට මේ ගරු වෙලා සාස්තු වෙලා ඉන්න පුළුවන් කියලා මේ භවය අභිරමණය කරන්න පටන් ගන්නවා. කාම වශයෙන් නැත්නම්, කාම තණ්හා නැත්නම් මේ නැත්නම් මේ රූප භවේ නැත්නම් මේ කාම තණ්හා නැත්නම් රූප භව තණ්හා, ඒ භව තණ්හා කියන මොකකින් හරි අහුවෙනවා. ඒක නිසා මේ මිනිස්යාගේ මේ කල්පනා තෝගේ නැත්නම් ජීලේ ඒ ගොනුවේ මම නිවන් දකලා ඉවර වෙනවා කියන අදහස පිළිගන්න ලැස්ති නෑ. පිළිගන්නෙත් නෑ මේ මනස නිවන් දකින්න මේ ජීවිතේ භාවනා කරන්නෙත් නෑ. මේ සමතේ ඉස්තර කරගත්තා. ඒකත් පිටතොල ගත්ත සමතේ. උන් ඕකයි මෙතන තියෙන එකම කාරණා නැත්නම් අනිත් ඔක්කොම හොඳ පැත්තක් මේ කතා කරන්නේ. අමද කරලා ධ්‍යාන කරලා පෙරවිදු කන්න පිළිවෙත ගන්න එක හොඳයි. නමුත් ඒක කියලා දැනගන්න මේ දැනගැනීමේ ඥානයේ පිහිටු වීමෙන් කරන්න තියෙන සංසාරයේ දිගින් දිගට මෙවුවා නම්බුකාරකම් විදිහට ධ්‍යානෙ එක නෙවෙයි. මේකත් අනිත්‍යයි, මේකත් දුකයි, මේකයි අනාත්මයි. මම මේකෙන් ගැලවිච්ච දවසක් තමයි නියම විමුක්තිය කියන අදහස. අර සමතේ නම්බු කරන මනුස්සයාට ඒක ස්වභාවයෙන්ම එන්න බෑ, එන්නේ නෑ. මම දැකලා තියෙනවා. උන්නච්චයි අපිට මේ භයානක පැත්ත විදිහට මේක දැක්කට ඒත් නැත්නම් මේකේ බලුව බැලමට සියල්ලම භයානක නැහැ. මේ හරියනකොට හරියන මනුස්සයා නම්බුවක් ලබනවා. අභිරමණය කරකට බහිනවා. මම දැක්ක මම දන්නවා මට දැන් සමතේ හොඳයි. මට දැන් ඕන වෙලාවක් වාඩිලා ඉන්න පුළුවන්. මට මේ අනුන්ගේ හිත් පේනවා. මට අනුන් නම් පෙරවිසු කඳ විදිහට දන්නවා කියලා
ඕක බැරි වෙලා හරි ආත්මවාදී මේක මගේ දෙයක් නෙමෙයි මම කරගත්ත දෙයක් අම්මා අප්පා දීපු දෙයක් නෙමෙයි මමයි කටමලා ගත්තේ කියලා නම්බුවක් වලට ආපු ගමන්ම ඒකම ඔබට මේ කාම තණ්හා භව තණ්හා විභව තණ්හා කියන තණ්හාවට හේතුවක් වෙන එක විතරමයි සර්වඥාණන් කියන්නේ. මොනවාගේ මේ ලෝකේ ගියාත්මෙත් තිබුණේ මේ ලෝකමයි ලබනාත්මෙත් මේ ලෝකමයි යෝකෙම තමයි මේකට මේ ගව මෙච්චර ඉස්සරහින් පාවතිසෙන් තියෙනවා ඉතිහායින් තුසිතේ තියෙනවා යාමේ තියෙනවා කියලා හරියට කට්ටිය මේ දවස්වල මේ ගව්වේ ප්‍රමාණිමයින් ගහනවා. මොකද මේ යන්න පයින් දිවි ලෝකේ. ඊළඟට පල්ලයට යන්න හදනවා මේක අපාය මේක මහා මේරු පරතය මේක සතර මහා දිවි කියලා හරියට මනින. අර මයිත් එක භාවනා කරපු නෝන මහත්තයෙක් කහලවල තියෙන උඹලගේ භාවනා පොත්වල කියන විදිහට මේ ගව්ව කියලා කියන්නේ කොච්චරද මේක කොච්චර උඩින්ද මේ ඔය කියන සතුම් මහ රජුගේ ඒක කොච්චර උඩින්ද තාවතින්සේ යාමේ තුසිතේ මේ කොච්චර පල්ලයෙන් දපාවේ තියෙන කොච්චර දිගද මේ මහා මේ රෝ කියලා අනේ මට ලියනවාන්නේ කියලා. ඊට මං ගෝ මයි පුදුම දෙයක් තියෙන මට කවදාකවත් ඔය කුණු පාක්කේ අවසන්ද හිතෙන්නේ නැහැ. වැඩක් නැහැ කිනවරක් කරන්න බෑ. ඊට පස්සේ මං කිව්වා මෙන්න මේක බැලුවේ විදිහ පොත් දෙකක් තියෙනවා මේ බෞද්ධ සම්ප්‍රදාන සමිතියේ කැමති නම් ඒ කියවගන් ඒ පොත පිටිපස්සේ තියෙනවා තව ඒ ගැන ලියාපු පොත් රටක නම් කැමති නම් අරගෙන කියවගන් මට නම් මේක ආසාවක් නැහැ. ඊට පස්සේ ලියුම ලැබුණාට මේ මූණක් ඇඳලා hina වෙච්ච කෙනෙක්ගේ ඇඳලා බොහෝම ස්තුති උඹගේ ආශ්‍රයතරේ ජීවත් වෙ කෙනෙක්ගේ මේ උත්තර ලැබෙන එක. නමුත් බලපන් අපි කොච්චර කාල කන්නේද කියලා මට තියෙන එකම ආසාව මේ ගව්ව කොච්චරද කියලා බලාගෙන දිවි ලෝකෙ දිග පල්ලම යන එකයි. උඹ ඒක දන්නවා උඹට ඒක ආසාවක් නෑ බලපන් අපි දෙන නිසා අපි දෙනගේ බලාපොරොත්තු කොච්චර දුම් වෙනවද කියලා හිතුවා. මේ තරමටම මේ පැත්තට අල්ලන්න ගත්තොත් ඒක නිකන් අර කොහොල්ල බබත් එක කරපු හේල්මක් වගේ තමයි. හරියනේ ගත්ත හරියනේ. ඕන තරම් නෑ නේද කරුවත් තමයි දේශනා කළේ තියෙනවා. මම වස්සලින් පස්සේ කාරිකාව යනකොට මම ගව 60 ඇවිදලා තියෙනවා. ගව 80 ඇවිදලා තියෙනවා 6 මාසයක් ඇවි. ඉතින් කට්ටිය බලන්න හදනවා පියවර කීයක්ද ගව්ව බම්බය. ඊට පස්සේ මේ ආදිවාසී දිගපල් මනින්න පටන් අරගත්තොත් මරණකම් මැල්ලක කරන්න හම්බෙන්නේ නැහැ. හරියන්නත් පටන් ගන්නවා. හරියන අඩු කරන්න අටු ගබඩා හොයලා ඉවර කරන්න හම්බෙන්නේ නැහැ. ඒ මනසට ලෝකේ ඕනම තැනකින් ප්‍රසිද්ධ වෙලේ ආරාධනා දෙන්නේ තියෙනවා දේශන පවත්න්නේ කියලා. මේ මිනිස්සුන් මොකකින් හරි තමන්ගේ මේ අවුල වහගෙන කාටද යහුම්කම් දීගෙන ඉන්නේ ලොකු ආසාවක් තියෙනවා. අන්න ඒ වගේ කොටින්ම කියනවා නම් දිගින් දිගට කියලා පුබ්බේ නිවා සංස්කෘති ඥානෙ ලැබුවත් ඒකෙමුත් මිනිසයා මේ ලෝකේ සදාකාලිකයි කියලා අල්ලගන්නේ මේ කියන ඥානෙ හැමදාම තියෙයි කියලා හිතනවා. ඒක අනිත්‍ය දෙයක් සුඛ දෙයක් සුභ දෙයක් ආත්මීය දෙයක් කියලා ගත්තට පස්සේ උන්න වාදයකට පැටියක්. මේ වගේ හතරයි තියෙන්න පුළුවන්. හරුවත් තමයි කියන එකක් තමයි මම මේ සදාකාලිකයි. දෙක තමයි ලෝකේ සදාකාලිකයි. තුන තමයි ලෝකේ මම සදාකාලිකයි කියලා සමතයෙන් දකින්න එක හතර වෙන තමයි විමර්ශනෝනේ දකින්න. ඊට පස්සේ හරුවත් තමයි මේකට මේ රෝග නිర్ణයක් දෙනවා. මේ දෙදේට රෝග නිర్ణයක් දෙනවා. තදවිතේ සම්බෝ සමතබ්‍රාහ්මනාන අජානං අපස්සං සන්නාගතානම් පරිතරස්ස විප්පන්දිතේ. මට කියන්න තියෙන ඔන්න තිංවත් සමනාත් බ්‍රාහ්මණයෝ නොදැක නොදැන තෘෂ්ණාවෙන් මැලිලා බයෙන් තැතිගැන්මකින් කරන ප්‍රකාශන පමණයි. ඔය කාර්ද කියන්නේ සමතේ හරි ගිහිල්ලා පුබ්බේ නිවාසානුසුති ලැබපු කෙනෙකුට. එහෙනම් විප මේ දර්ශන විද්‍යාවක විද්‍යාපීඨයේ ඉන්න ප්‍රධානියෙකුට කියන්න කතා කරලා ඒ තින් ඇති ඇත්තෝ මට පේන තාස නොදැක නොදැන තෘෂ්ණාවෙන් බැඳිලා ත්‍ස්ත වෙලා බය වෙලා විපන්දිත වෙලා සැලීලා කරන ප්‍රකාශන. සර්වඥාන්සේ මේක කියන්නේ මා විශාල වගකීමකින් මේ කතා කරන්නේ. ඒ මොකද මේ කාටවත් දොස් කියලා නාස්තික විවේචනයකින් අතර කරන එක සර්වඥාන්සේට ගැලපෙන්නේ. ඒක නෙමෙයි සර්වඥා ප්‍රඥානි උන්වහන්සේ මේ ලෝකෙට වැඩි සුඛෝ බුද්ධාණං උප්පාදෝ කියලා බුද්ධ උප්පාදේ දුහ සුඛයක් කියන්නේ. එනිසා මේ සමත භාවනා කරලා පුබ්බේ නිවාසයන් තුසති ලාභයන්ට තොක්ක කන්නේ එහෙම නෙවෙයි. නැත්නම් මේ දර්ශන විද්‍යාව පිට වහන්න නෙවෙයි. උන්වහන්සේ ඊයත්න කරුණාවේ මතක් කරන්නේ ඔයගොල්ලෝ මේ හරියට දැක්කේ නැති නිසායි මේ අර කම්මැලිය පේන කියනවා කියලා කතාවක් අපේ සාමාන්‍ය ජීවිතේ කියනවා. උට කිව්වොත් එහෙම කියන දෙවල්ලා මේ හංගිරේ කියලා අද දොස්තර මහත්තයා ඉන්න දවසක්ද නැද්ද දවසක්ද බලන්න ඉන්නේ කියලා.
එහෙන යන්න දෙයක් නෑ අද නෑ අද මේ වැස්ස දාසේ දොස්තර මන් දන්නවා එයා සාමාන්‍ය මේ දවස් නිවාඩු ගන්න නෑ යන්නේ නෑ කියලා කියනවා. එයාට පේන්නේ කියන්නේ මොකටද යන්න කම්මැලි කමට. අන්න ඒ වගේ අපේ මේ පොත්පත්වල ලියවිලා තියෙන විශ්වවිද්‍යාල දේශන ශාලාවල ලියවෙන කියවෙන සෑම දෙයක්ම තියෙන්නේ මොන පරිතසිත විපංගිතේ තමයි. ඉතින් මේ යෝගාවචර වෙන අපි මේ 10-15 දෙනෙක් එකතු වෙලා මේ ලෝකයේ තියෙන සම්පූර්ණ පරිගසිතයි විපංගිතයි නතර කරන්න ආගන්න එහෙම නෙවෙයි මේ බණ කියන්නේ ලඝුවචනා දෙච්චි මේක නෙවෙයි. සර්වඥාන්සේ මතක් කරන්නේ අපි භාවනා කරන යනකොට අපිටත් භාවනාව හරිය වෙලාවක අපිට හිතෙනවා මේක නම් අම්මර තාත්‍රි කියලා දුන්නොත් කොච්චර වටිනවද. දැන් මට හරිය ගියා නම් මම මෙච්චර නරකෙන් පටන් අරගෙන මෙතෙන්ට ඇවිල්ලා මට හරිය ගියා නම් අනික් අතට කියලා දුන්නොත් හරිද කියලා හිතනකොටම හිතන්න ඕන ඔයදී වලිද පාගගෙන. ඔය ආදීයන් හැමදාම හරියයි කියලා හිතන් තමයි කතා කරන්නේ. හෙට එලකින් පල්ලෙට අදින්න නැත්නම් ඔය කියන සමතයක් නැතිනවා. ඔය කියන සීලයටත් සැක හිතෙනවා. ඔය කියන ප්‍රඥාවක් නැතිලා අන්තිමට වීදුරු භාණ්ඩයක් පොළොවේ වගේ කුඩු කුඩු යන්නේ කියලා. අන්නේ ඒකයි අනිත්‍යතාවය කියන්නේ. අන්නේ අනිත්‍යතාවයට ඉඩ දීලා යනවනම් හරියන හැම වෙලාවකම අපි හිතා ගන්න ඕනේ මෙතනදී තක්කුමුක් වෙලා කලබල වෙලා විනිශ්චය ගත්තොත් ඒ විනිශ්චය හරිනව හරි කියන දෙකම තමයි සාධාරණ ලෝකෙට හරියන්නේ. දෙකකින් අර හැමදාම පටන් ගන්න නැති හීනෙන් දකින්න හරියට හරින ලෝකෙට විතරයි ගැලපෙන්නේ. නමුත් එහෙම දෙයක් මේ ලෝකෙ නැහැ. ඒක නිසා විපස්සනා කරන යෝගාවචරින් මේවා උගන්වන්නේ සසුත මේ වශයෙන් අහලා තියාගන්න. මිනිස්සු වැඩ කරන යනකොට හරි කෙනාට වැරදි කෙනාට හරින කෙනාට වැරදි කෙනාට මේ දෘෂ්ටි කියන දේ නිතරම ආතුර වෙන જાති. ඒ නිසා අපි භාවනා කරන යනකොට අපිට පුබ්බේ නිවාදාන උපසඥානෙ ආවාස් එහෙම නැතුව අපට සීමන් සානුවණෙන් හොඳට දැන්නම් මට කාරණා පැහැදිලි කියලා හිතුණා ඉක්මන් වෙන්න එපා. ඊගාවට කලියුක්ක්ක් තියෙනවා. ඒ දේ කරන්නේ නැතුව ඒ අහ බාකෙත හම් වෙච්ච දේ මේ අනුමෙ සැලසුම් කරන්න ගත්තොත් ඒ කාන්තේම දෘෂ්ටිගතයි, තණ්හාගතයි, මානගතයි. අන්න එතනදී අපිට සීලව ගන්න පුළුවන් නම්, සත්‍ය පිහිටව ගන්න පුළුවන් නම් ඔන්න දැන් මම ඉන්නේ මේ හරි ගිය වෙලාවේදී හරි ගියා කියලා සන්තෝෂයෙන් කියන අන්න අපිට තියෙන සතිය බොහොම බලවත් සතියක්. ඒ සතිය මමවත් මේ විවේචනය නොකර මට නිකන් ඉඳ දෙන්නේ. මගේ මේ හරි ගිය එක පිළිබඳව නම්බු කරන එකත් විවේචනය කරන්න පුළුවන් ඒ සතිය. වැරදිත් එක නහන්න දෙන්නේ. වැරදුනාට පස්සේ හිතා ගන්න ඕනේ දැන් නම් ඉඳගෙන ඉන්නත් බෑ. හැමතැනම උගත් කටු බිමත් කටු කියන තත්ත්වයට පත් වෙනවා කියන්නේ ඕකත් වෙන්න පුළුවන්. ඕකත් හැමදාම හිතන්නේ කොකට කලබල වෙලා මේ ගුරුවරයා මාරු කළා මේ ස්ථානේ මාරු කළා මේ භාවනා ක්‍රමේ මාරු කළා ගියාට අර ගිය තැනදිත් ඕක එනවා. ඒකත් වෙනස් වෙන සුළුයි කියලා මේ එක හීනකින් එළිවෙන්නේ නැහැ. තව හීන ගොඩක් තියෙනවා කියලා දිගින් දිගට කරන්න නම් අපි ප්‍රතිපදා කියන වචන තේරුම් ගන්න ඕනේ නැවත නැතිව දන්න ඕනේ. ආන්න මේ අපි මේ දැන් මේ කතා කරන පදන මේ ඉඳලා බලනකොට සැකයක් ඇති කරගැනීමේ සහ සැකයක් නැති කරගැනීමේ ක්‍රමයක් තියෙනවා. ආනේ ක්‍රමයේ විතරයි ලඝුචනාන්දරම කියලා දෙන්න මේ පොත පාදා ගන්න හදන්නේ මේ විග්‍රහය තුලින් මේ සාකච්ඡාව තුලින්. මේ පරිතජිත විපංගිත කියන ත්‍රස්තයට බය වෙලා විපංගණය කියලා කියන්නේ තිගැස්මට යට වෙලා අපි ගන්න සෑම දෙයකම අඩුපාඩු තියෙන දෙයක් කියනවා. ඒක හුඟක් වෙලාට තණ්හාගතානම් කුෂ්ණාගතමයි ආසාවට යට වෙලාමයි තියෙන්නේ. ඒක ඇති වෙලා තියෙන්නේ සම්පූර්ණයෙන් ආත්පසින් අජානං අපස්සං කියන එක නොදැක්ක නොදන්න නිසා. සම්පූර්ණයෙන් දැක්කානම් සම්පූර්ණයෙන් දන්නානම් අල්ලබදාගෙන නැතිනම් කවදාක බයක් එන්නේ නැහැ, සැලීමක් එන්නේ නැහැ, දෘෂ්ටිගත වෙන්න, තණ්හාගත වෙන්න, මානගත වෙන්න ඕනකමකුත් නැහැ. ඉතින් අන්න එහෙම තැනක් තියෙනවා. අන්නේ ආයතනයක් ලෝකේ තියෙන ඒ තමයි සර්වඥාන්සේ ලෝකේ ඉදිරි පත්‍රයක් කියන්න හදාගන්න. ඉතින් එවැනි සැට ඇති වෙන්න පුළුවන් ක්‍රම පහකුත් නැති කරන්න පුළුවන් ක්‍රම පහකුත් තියෙනවා කියලා අපි දැන් මෙතන දේශනාතුමකට ඉස්සලා මතක් කරගත්තා. අපි එකෙන් දෙක තුනක් දැන් ඉවර කරලා තියෙනවා. අපි ඉස්සල්ලාම කිව්වේ නැත්නම් මේ ආචාර්ය මහත්මයාට ඉදිරිපත් කරමයි මම මේ ඒ දවස් සතිපේ දේශනාවට පදනම සකස් කරගත්තේ. ඉස්සල්ලාම කිව්වේ මේ අවිද්‍යාව නම් වූ නොදැනුවත්කම නිසාමයි මේ සංස්කරණය කරනවා කියලා කියන අනාගැනීම සිද්ධ වෙනවා. ඒ අවිද්‍යාව නැති කරන් ගමන් ඔය එකපාරෙන් පැන්සලකින් ලියලා රබර් කැලකින් මකනවා වගේ මකන්න බෑ. අවිද්‍යාව සාමාන්‍ය නොදැනීම කියලා එකක් තියෙනවා. වරදොල පටලවා ගත්ත තේරුම් ගත්තා කියන එක ක්‍රමයකට තියෙනවා.
අපටිපත්‍ය අවිද්‍යාව කියන සාමාන්‍ය නොදැනීමක් තියෙනවා. මිච්ඡා ප්‍රතිපත්‍ය අවිද්‍යාව කියන්නේ බොරුවක් ඇත්තක් කරලා කරගත්තොත් කරගත්ත ගතියක් තියෙනවා. ওই දෙකම ගලවන්න හරි අමාරුයි පිටකෙන්නේ. තමන්ම තේරුම් ගන්න ඕනේ මගේ අවිද්‍යාව පළු තනි පළුවේ දොරක් නෙවෙයි පළු දෙකේ දොරක්. ওই දෙකම අරගන්න ඕනේ. ඒ දෙකම අරගන්න අපි නොදන්නාවව දැනගන්න ඕනේ ඉස්සෙල්ලා. සරුවච්චනසේ සරුවච්චයි මම පුත්ථච්චනයි. නැත්තම් මම ශ්‍රාවකයි උන්වහන්සේ දේශකයි කියලා සර්වඥාන්ගේ භගවංගතාඥානේ දීලා අපි දැනගන්නවා අපි නිතරම බණ අහනවා නිතරම ධර්ම සාකච්ඡා කරනවා නිතරම භාවනා කරනවා නිතරම වත් පිළිවෙත් මේ පින් දහම් කටයුතු වේදෙන්න ඕනේ මොකද සීබ ක්‍රමයකින් මේකේ මේ පවුමල ගලවන්න තියෙනවා අනිත්‍ය තමයි අපි ගොඩාක් වැරදි මත හරි කියලා තේරුම් ගන්නත් ඒක නැති කරගත්තොත් අපි ජමක් කරනකොට තීන්දුවට එළමෙනකොට ඔය පරිත්‍යාසිත වේපන්දිත නැතුව සී බුද්ධියෙන් එළවලා කරයි ඕක තමයි පළවෙනි ප්‍රශ්නය දෙවෙනි එක පෙන්න දෙන්න සෑම දෙයකටම හේතුවක් තියෙනවා. කනකාටුවක් આવත් හේතුවක් තියෙනවා. හරි ගියත් හේතුවක් තියෙනවා. ඒක නිසා පිස්සු සනීප කරන්නට ලෝකේ යම් ආකාරයකට වෛද්‍ය ක්‍රමයකින් පුළුවන් කියලා කියනවා නම් නැත්නම් ක්‍රමයකට වැඩ කරපම් පිස්සු සනීප වෙනවා නම් පැහැදිලිවම කියන්නුනේ පිස්සු හැදෙන්නක් ක්‍රමයක් තියෙනවා. නිකම් පිස්සු හැදෙන්නේ නැහැ. පිස්සුව කරන කෙනෙක් අයින් කරන එක අපේ දක්ෂකම නෙවෙයි. ඌට පිස්සු හැදුනේ කොහොමද කියලා බලුවොත් ලේසි වියදමක් කරලා නෙවෙයි ඒක හදාගන්න තියෙන්නේ. ලේසි පුංචි වැඩකින් නෙවෙයි රමණකින් හදාගන්න තියෙන්නේ. අන්න ඒක හරියට දැනගත්තට පස්සේ පිස්සු ලියන්න. සමහරුත් නම් ඉතින් කියනවා පරිණිම කරන්න බැරි පිස්සු. නමුත් බොහෝ පිස්සු ධනීක කරන්න පුළුවන් අනිවාර්යයෙන්ම හැදෙන්නේ හේතුවක් ඇයිද නිසා අපිට යම් කිසි විදිහේ රෝගයක් යම් කිසි මානසික ආබාධයක් යම් කිසි විදිහේ දුකක් ආවනම් පිට හැදිවීම හිතා ගන්න ඕනේ. මේක හදිසි ක්‍රමෝලේ කොහොමඩක්වත් කරන්නේ නැහැ. මේක හැදිලා තියෙන්නේ බොහොම දීර්ඝ කාලීන මුල් දැක ගැනීමකින් ඇතුම් බඳ ගැනීම. මේක තේමීට හිතව ගන්න ඕනේ පිස්සුව මතුවෙන හැම වෙලාවෙම. දෙදේ මතුවෙන හැම වෙලාවෙම හිතන්න ඕනේ. ඒක හොඳට සැලකිල්ලෙන් ඉඳලා හදිස්සියෙන් නරකයි රෝග ලක්ෂණ යට කරගන්න. තේින්න හරිද? තේින්න කොට හු වෙනවා. ඒ තමයි දෙවෙනි ක්‍රමය. තුන්වෙනි ක්‍රමයේ වශයෙන් මේ ස්‍යාපේකම තමයි පටිච්ච සමුප්පාදේ මේ ධාති දුක් ජරා දුක් ව්‍යාධි දුක් ආදී දුක් අපිට පේන්න තියෙන දුක් වලට හේතු හොයාගෙන හොයාගෙන මුල හොයාගෙන යෑම. මේකට කියනවා පටිලෝම පටිච්ච සමුප්පාද ක්‍රමය. මැරෙනකොට දුකයි නම් මැරෙනකොට බය නම් මැරෙනකොට අකමැති නම් අපි මැරෙන්නේ නැතුව ඉන්න කල්පනා කරන්න වැඩක් නැහැ. මැරෙන්න උනේ මොකද? ඇයි මේ මරණය අපට එන්නේ? මොකද්ද මරණයට නැතුවම බැරි අත්‍යන්ත අත්‍යවශ්‍ය කාරණා. ඒකයි බෝසතාණන් වහන්සේ දැක්කේ උත්හකදී සිංකොසල කවයේදී වෙන්න තාපසේක් වාගේ නැත්තම් හතර පෙර නිමිති දක්නකොට සිතාතු කුමාර බැලුව මරණය සිද්ධ වෙන්න නම් අත්‍යන්තම අත්‍යවශ්‍යම කාරණකම උප්පත්ති. උප්පත්ති ආවට පස්සේ මරණය ටික තමයි තියෙන එක කවදාකවත් වෙන්නේ නැහැ. ඒක සත්‍ය කාරියක් කරන මට රජිනේ ඔළුව තියෙන පැත්ත විතරක් දෙන්න පොල් ගහ පැත්ත නැතුව කියලා ඊළඟ හදනවා. කාගේ ගන්නකොට රජිනේ ඔළුව පොල් ගහයි දෙපැත්තේ තියෙන දෙකේ එකට තමයි ගන්නවනේ නැත්නම් නිකන් ඉන්න එකයි කියන්නේ. එතන මරණය නැතුව උප්පත්තියක් ඉල්ලනවා කියලා කියන්නේ වෙන්න බැරි දෙයක්. එහෙනම් අනිවාර්යයෙන්ම අපිට උප්පත්තියේ තියෙන භයානකත්වය, උප්පත්තියේ තියෙන ආමංගල්‍ය තත්ත්වය, උප්පත්තියේ තියෙන බැඳෙන ස්වරූපය, උප්පත්තියේ තියෙන කැඹුරුන් ස්වරූපය හොඳට දැක ගන්නකන් සංසාරයෙන් ගැලවෙන්න වෙන්නේ. මේකත් බොහොම අමාරුයි තේරුම් කරලා දෙන්න. මොකද ඔක්කොට මොනලා තියෙන්නේ මංගල කාරණාවක් වශයෙන් උප්පත්ති අවශ්‍යයි. හැබැයි මරණේ නැතුව. ඒ තරම්ම මොඩයි, ඒ තරම්ම තකතිරි මිනිස්සයෙක් වෙන කතා. ඒ නිසා ඉච්චරම බයෙන් මේවා කල්පනා කරන්නේ ඉච්චරම මේ සැලෙන මනසකින් කල්පනා කරන්නේ නොදැන කල්පනා කරන්නේ නොදැක කල්පනා කරන කෘෂ්ණගතව කල්පනා කරන ඉපදිසි සත්‍ය හිතාගෙන නොමැරි ඉන්න පුළුවන් මේක. ඒ නිසා අමරණීයත්වයේ සඳහා කටයුතු කරනවා. මේ જાතිය මේ විදිහට අපි නොදැන අම්මගේ තාත්තගේ උමනාවට අන්ධකාරයේ සිටින මේ જાතිය සිටුවේන්නේ අපි ඉල්ලලා ගත්තම කියනවාද නැත්නම් කවුරුර කරපු දෙයක්ද කොහොමද මේ જાතිය වෙන්නේ කියලා බලනකොට උන්වහන්සේ තේරුම් අරගත්ත කල්පනා කරා මේ ලෝකේ භවය පවතින සාකල් කොහේ හරි උපත්ති ලබන බලුවාත්මක හෝ මනුසාත්මක හෝ නම්බුකාරකනක හෝ දිව්‍ය භස්මවතේ ඒ ඔක්කොම ඇතිකරන්න හේතුව මේ භව සංහාව මම කොහොමරි ඉන්න ඕනේ මේ වැඩලා හරි ලබනාත් හරි ඉන්න ඕනේ කියන භව සංහාව මේ විදිහට මේ සංහාවට භවයේ හේතු වෙන්නේ මොකක්ද ආදී වශයෙන් දිගට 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 උඩට යනකොට තමයි
නාම රූපච්ච විඥාන විඥානපච්ච නාම රූපං කියලා පාම අමාරුම මේ විදිහට තර්කයෙන් බැස ගන්න බැරි තැනකට ගිහිල්ලා පරියන්කේ ගාලා භාවනා කරනකොට ඒ පුරුක තේරුම් ගන්නත් එක බුදුනයි කියලා කියනවා. අද අපි යන්න හදන්නේ ගොඩක් ඉස්සර කෙරුවා මේ වෙනකොට අද අපි යන්න හදන්නේ පටිලෝම ක්‍රමයට අනුලෝම ක්‍රමයට පටිච්චසමුප්පාදයේ තේරුම් ගැනීමෙනු අපි නොදන්න ගැති නැති කරන්න පුළුවන් සමහරෙකදී නොදක්ක ගැති නැති කරන්න පුළුවන් කුෂ්ණාව අඩු කරන්න පුළුවන් මේ ත්‍ස්ත වෙන ගැතිය බය වෙන ගැතිය නැතුව දැක දැන පහදින්න පුළුවන් ඒ කොහොමද ඒක ඔය උදාන පාළි ඉස්සල්ලාම සර්වඥාන්සේ බුදු වුණාට පස්සේ දේශනා කරපු උදාන ගාථා වශයෙන් සඳහන් කරන්නේ ප්‍රථම බෝධි සූත්‍රයේදී උන්වහන්සේ සඳහන් කරනවා මම දවස් 7ක් මේ ලැබුවා වූ මේ බුද්ධ ඥානය සර්වඥතා ඥානය निराහාරව බුද්ධි විදවතිව සත නැගිටතර පස්සේ මට මෙහෙම කල්පනා වුණා ඉදප්පච්චේතාවය කියන්නේ නිසා හට ගැනීම කියලා ධර්මයක් මට මතක් මට තේරුණා ඒක උන්වහන්සේ විස්තර කරන්නේ ඉති අස්මින් සති ඉදං හෝති අස්මින් අසති ඉදං නහෝති මේ ඇතිකල්ලි මේ වන්නේය මේ නැත්තේ නම් ඒ නොවන්නේය කොච්චර ඔබ තමයි ලෝකයේ මේ හඳුනා ගන්න අමාරු කියන ඉතාමත්ම ගැඹුරුම කොටා බුද්ධ ධර්මයි. අපි ඉදිරිපත් තියන සංසිද්ධියක් තියෙනවා නම් ඒක මෙන්න මේ හේතු ඇතිකල්ලි ඒක වෙනවා. ඒ හේතු නැත්තම් මේක වෙන්නේ නැහැ. ඉති ඉමස්මින් සති අස්මින් සති ඉදං හෝති. ඉමස්මින් අසති ඉදං නහෝති. ඉතින් ඒක හරි බැලු බැලමන්න එක බොහොම පැහැදිලි දෙයක්. සල්ලි තියෙනවනම් බඩු ගන්න පුළුවන්. සල්ලි නැත්තම් බඩු ගන්න බෑ. සද්ධාව තියෙනවනම් තින් කර ගන්න පුළුවන්. සද්ධා නැත්තම් තින් කර ගන්න බෑ. ඔය තෙන්ද ආවට පස්සේ ඔය වැඩේට අපිට බලපාන බාහිර දෙවි කෙනෙක්වත් එහෙම නැතුව අපිට මේක තේරුම් ගන්න බෑ. ඒක නිසා අපි ලබන ආසෙ තින්බර වේපතිලා ඒ වැඩේ කර ගන්න ඕනේ. මේ ආසෙ පුළුවන් විදිහට තින්න ඕනේ කියලා දහසක්වත් මොනවත් නැහැ. කාට සාධනයි මේ ඇතිකල්ලි මේ වන්නේ මේ නැතිකල්ලි මේ නොවන්නේ. ආන්නේ ඒක මේ තේරුම් ගන්න බැරි නිසා නැත්තම් තේරුම් ගන්නට සැලවැඩිකම නිසා ඒක දියාරු කරලා උන්වහන්සේ පොඩි කට්ටියට කවනවා. අවිද්‍යා පත්‍ය සංකාර, සංකාර පත්‍ය විඥාන, විඥාන පත්‍ය නාම රූපම් වශයෙන් මේ අවිද්‍යාව නම් නොදැනීම නිසායි මේ සංස්කරණය කිරීම කියන අනාගැනීම සිද්ධ වෙන්නේ. නොදන්නා නොදක්නා කෘෂ්ණාගත වූ බය සස්තකම නිසයි අපි මේ අන්ධකාරයේ අතගා අහුවෙච්ච දේ එන්නේ. හරියට දන්නවනම් හරියට දකින්නවනම් අපිට කෘෂ්ණාවක් නැතිනම් බයක් නැතුව මේ වෙන දෙයට මුහුණ දෙනවනම් නොසැලෙන මනසකින් මේ එන දෙයට අභීතව ස්ථීර සිංහෙක් වගේ මුහුණ දෙනවනම් අපිට ඕක අනන්‍ය ඕනකමක් නෑ. ඔය වෙන දේ වෙන්න ඇරලා නිකන් ඉන්න පුළුවන් ගැටියක් තියෙනවා. අන්නේ මේ අවිද්‍යාව නැති කේම තමයි පළවෙනි ක්‍රමයේ වශයෙන් සඳහන් කරත් මේ අවිද්‍යාව මිත්‍යා ප්‍රතිපත්‍ය අවිද්‍යාව දුක්ඛ ප්‍රතිපත්‍ය අවිද්‍යාව වශයෙන් කොටස් දෙකට යනවා. අපි දැන් ගන්න හදන්නේ මේ අද විශාල කලෙලි කිලෙමකින් පස්සේ අති කරගත්ත මේ මූල ධර්මයේ මේක කොහොමද විපස්සනා භාවනා කරන යෝගාවචරයෙකුට ජීවිත උපදේශයක් පන්තියක් විදිහට ගුරුවරු උපදේශයට අතුල් කරන්නේ. මේක හොඳම හොඳ වෙනසක් තියෙනවා සමථ උපදේශ සහ විදර්ශනා උපදේශ අතර. විපස්සනා උපදේශ පිළිබඳව මේ කියන යමක් හොඳට දැකලා යමක් හොඳට දැනලා දැනගෙන කුෂ්ණාවකින් කලින් ගත තීන්දුවකින් තොරව බය නොවි නොසලී ඒක දිහා බැලීමට විපස්සනාව කියනවා. අජානං අපස්සං සංනාගතාන පරිත්‍ත්‍ය විපන්දිත මේව කිව්වනම් විපස්සනාව නෙවෙයි. නොදැක්ක නොදැන තෘෂ්ණාවෙන් යුක්තව බයෙන් සහ සැලෙන මනසකින් බලනවා නම් විපස්සනා නෙවෙයි. විපස්සනා කියලා කියන්නේ දැනගැනීමේ අදහසින්, දැකගැනීමේ අදහසින් පූර්ව නිගමනයෙන් තොරව බය නැතුව රොසලී එන දෙයට මුහුණ දෙන්න. එන්නේ කපාගේ වෙන්න පුළුවන් ප්‍රශ්නයක් නෑ. ද්වේෂය වෙන්න පුළුවන් ඒක ප්‍රශ්නයක් නෑ. මෝහයම වෙන්න පුළුවන් ඒත් ප්‍රශ්නයක් නෑ. ඉන්නේ පිම්බීම වෙන්න පුළුවන් ප්‍රශ්නයක් නෑ. හැකිලීම වෙන්න පුළුවන් ප්‍රශ්නයක් නෑ. ආනාපානෙ වෙන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. වම දකුණ වශයෙන් වෙන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. නිදිමත වෙන්න පුළුවන්, එපා වීම වෙන්න පුළුවන්. ඕනම සංසිද්ධියක් Taman ඉදිරියට එනකොට මේ දේ දැනගැනීමයි ප්‍රශ්නාවද.
මේ දේ හොඳ නැහැ, මේ දේ ඉගෙන ගන්න හොඳ නැහැ, මේ දේ මම අයින් කරන්න ඕනේ කියලා මොනම කුණක් හරි නොදැක නොදැන අතහැරියොත් ඒකාන්තයෙන් මේක අපිට හැකියක් පොදේ. ඒකාන්තයෙන් අපිට ඒක බයක් උපදවන. මම බොරුවක් කියන පාරක ඇවිදින්න උනා වගේ. නමුත් ආධුනිකයන්ට මේක බරපතල ප්‍රශ්නයක්. කොහොමද එනේ ඉන සෑම දෙයක්ම දැක දැනගන්න? කොහොමද එන සෑම දෙයකම ප්‍රශ්න કૃષ્ණාවෙන් තුරෝ බලන්න කොහොමද පුතු කරලා තියෙන අපේ දෙමාපියෝ ගුරුවරු පොත්පත්වල උගන්වලා තියෙන්නේම සිංහල බෞද්ධයා කිව්වොත් සන්තෝෂය සිංහල බෞද්ධට විරුද්ධව කේන් ටිකයි. හතර කවුරුද අතට හරි පහේ හරි කවුරුද අනින්න කපන්න කොටන් ගාවොත් හතර කියලා බාරගන්නේ සිප ගනින් වන්න ගනින් ආලින්ගණය කරනවා නම් විතරයි කියලා හිතාගන්නුත් ඔන්න අපිට ඉගෙනලා තියෙන්නේ. ඒ නිසා අපිට එන සෑම අරමුණකටම අපි බලන්නේ කලින් ගත්ත සංඥා තුලින්ම තමයි. ඒ නිසා අපිට કૃષ્ණාවෙන් තොරව අරමුණක් බලන්න අමාරුයි. සංසාරේ කිලෝරක් නැතුව මේ අරමුණ තෝරලා තියෙනවා. අරක එනවා නම් හොඳයි, මේක එනවා නම් හොඳ නැහැ. අරක භද්‍රයි, මේක නැහැ. මේක මංගලයි, මේක දුමංගලයි කියලා ඒ තෝරපු නිසා අනිවාර්යයෙන්ම අරමුණක් එනවා හා සමගම අපේ හිත gadu gane harappanne allergic වෙනවා. මේක එනවා නම් හොඳයි, මේක එනවා නම් නරකයි. ඒ නිසා සර්වඥ වහන්සේ මේ බව දැනගෙන උන්වහන්සේ දේශනා කරනවා අපි හොඳයි. අපි ඒ නිසා තද බල ලුම් ගැටුම් නැති මධ්‍යස්ත වූ මේ වායෝ පොට්ටබ්බ ධාතුවට හුස්මෙත හිත තියමු. ඒක උනායි කියලා අපිට දෙකම හම්බෙන්නේ නැහැ. ඒක නොඋනායි කියලා අපිට බංකොලොත් වෙන්නේ නැහැ. හුස්මෙත හිත තියමු. ඒ හුස්මෙත හිත තියානිනකොට ඔන්න හුස්ම කරගෙන ඉන්නකොට හිතවිල්ලක් එනවා. ඉතින් ඔන්න හිත නරක් වෙනවා. මට කිව්වේ හුස්මෙත හිත තියානින් කියලා හිතවිල්ලක් ආවම හිත නරක් වුණා කියලා. ඒ නරක් වෙච්ච හිත නිසා භාවනාවත් නරක් කරගන්නවා. ගුරු වරයත්ම රක් කර ගන්නවා, තනත්ම රක් කරගෙන, බඩත්ම රක් කරගෙන, හිතත්ම රක් කරගෙන යනවා. නමුත් මේ හිතවිලි ආවේ හිත නරකුනේ අ හේතුකෝ නෙවෙයි, අ හේතුකෝමයි. ඒ නිසා දැන් මේ වෙලාවේ තියෙන හිතවිල්ල, ඒ හිතවිල්ල නිසා මගේ හිත සැලෙනවා කියලා දැනගත්තා නම් ආනාපාන දැනගත්තා වගේම නැත්තම් මගේ වචනේ කියන ඊටත් වඩා හොඳයි. ඒ මොකද අපි ආනාපානය වගේ මධ්‍යස්තරමුද හිත දාගෙන හිටියේ නැත්නම් කවදාකවත් අපි දන්නේ නැහැ භාවනා කරනකොට හිත පිළිගෙන බව. භාවනා කරන්න එපා ඒක දැනගන්න. එවනත් හිතන්නේ අප කොහොමද විවේකී හම්බුනොත් දරුවෝ ටික දීග දුන්නොත් මගේ බංකුවේ තියෙන මේ ණයකවත් ණයකුරක් සේවල් කරන්න ඉවරන බැංකුවේ යම් කිසි ප්‍රමාණයක් තියෙනවා මට හොඳට භාවනා කරන්න පුළුවන් වෙයි කියලා තමයි හිතන්නේ. උද්‍යාර පස්සේ තේනවා මේ මධ්‍යස්ථ ආරමුණක් වෙන ආනාපාන දිහිත දැම්මත් බොහෝ වෙලාවට හද්ද වේදනා හිතවිලි වගේ දේවල් වලට බාධා කරනවා. මේ බාධා එනකොටම ඒකට බය වෙන්නේ නැතුව, ඒකට හැලෙන්නේ නැතුව, ඒකට કૃષ્ණාව හෝ ద్వේෂය පහල කරගන්න නැතුව මම මේක ඥානං පස්සන් කියලා විතර දැක දැනගන්න ඕනේ කියන හැඟීමක් ගන්නවනේ. ඒක බොහෝම හොඳ විපස්සනා. මේක වුණත් මම නෑවුවා නම් ධර්ම සාකච්ඡා නොකළා නම් මුලින් වරදගත්තේ නැත්තම් ඒක කරන්න බැරි දෙයක් කියලා තමයි හිතන්නේ. නමුත් මෙතන ඉන්න කට්ටියට මම හිතන්නේ ඒක ප්‍රශ්නයක් වෙන්නේ. මෙතන ඉන්න උගවැදනේ පැය ගණන් නෙවෙයි, දවස් ගණන් නෙවෙයි, සති ගණන් මේක කරලා ගන්න නිසා අපිට මේ මූලික තැනට ගිහිල්ලා බ්‍රහ්මජාල සූත්‍රයේ සර්වඥාන්සේ පෙන්වන ගැටි වදින හැටි සැක ඇති වෙන හැටි සැක නැතිවීම ඉතාමත්ම තුනීව නමුත් කවදාකවත් නොසැලෙන නොවැරදින ක්‍රමයකට ගැම්ම ගන්න හැටි මේ කුංචිතේ වලමින් ඉගෙන ගන්න. ආනාපානය කරන යන බාධාවක් ඒ. ඒ බාධා වාකෝම ගමන් දැන් මගේ හිත ආනාපානේ නේ බාධාවේ තියෙන බව දන්නවනම් ඒකත් ආනාපාන දැනගත්ත වගේම දැනීමක් තමයි දැකීමක් තමයි. ආනාපානේ දුෂ්ණාවකුත් ආනාපාන බාධාවට තරහවකුත් ඇති වෙනවනම් අපි දැනගන්නේ විපස්සනාව නෙවෙයි. අපිට අවශ්‍ය කරලා තියෙන්නේ එම වුණත් කවදා හෝ එහෙම වෙනසක් ඇති නොකරන තරමට ධර්මයට යනකම් විකට කරගෙන ගියොත් ඒ බාධාව ඇති වෙන්න හේතුව මම මේ සක්මන් කරන්නේ නැතුව වාඩි වෙච්ච නිසා. ඒ නැත්නම් මම මේ වාඩි වෙන්න ඉස්සලා අලවල් බුද්ධිලත් එක්ක ඕනෑ දෙයක් කතා කර කර හිටපු නිසා. එහෙම නැත්නම් මේ දාහණය ගත්ත ගමන්ම නිසායි. එහෙම නැත්නම් ඊට ඉස්සලා මොකක් හරි ගැටුව දර්ශනයක් නිසායි කියලා ඒ බාධාවට හොඳට මුණ දීලා බැලුවනම් ඒ බාධාව අපිට පානමක් උගන්වන්නේ නැතුව කවදාකවත් යන්නේ. ඒ නිසා ඒ එන බාධාවෙදි
කලින් ගත්ත තීරණිකම නැතුව බලන එකයි තියෙන්නේ. මේක වඩා ගැඹුරකට පුංචි තැනකට ගෙන යන්න මම කැමති. අපි දන්න කාරණා මෙතන සම්බන්ධයි. ඒකින් සරුවචන වංශයේදී මේ අදහස නැත්නම් මේ ඇතිදී ඇති ඇතිර දැක ගැනීමට නම් එදින අරමුණුත් එක්ක හැප්පෙන්න ගැටෙන්න යන්න එපා. කියන තැනින් පටන් අරගන්න කියන කතාව අතුවාචාරින් වහන්සේලා ටීකාචාරින් වහන්සේලා තව ටිකක් කොපණම් වල පෙන්නනවා. ඒකත් සඳහන් කරනවා යථාපාකතං විපස්සනා අභිනිවේෂ. ඒ කියන්නේ අපි හිතමු පරියන්සේ කරන්නයි මේ වාඩි වෙන්නේ හදා. සක්මන් කරලා ගිහිල්ලා වාඩි වෙනවා. ඒ වාඩි වුණාට පස්සේ තමන් ගිහිල්ලා බුද්ධ වන්දනා ආදී කරලා ඒ පුරාකෘත්‍යයක් කරගෙන තියෙනවා නම් ඒක කරනවා. ඒක ඉතින් මේ චාරිත්‍ර ධර්මයක් විදිහට කරනවා. පත්කණ්ඩිකල අත හොදනවා වගේ. බල්ලෙකුණා බුද්ධයන්සේ තුන්වල ලක්ෂිතර හැර කියලා බලනවා මේ හතර වටේට මේ බුද්ධය ගන්න තැන මේ කාගේවත් දැනද්ද බල්ල හැම සමාඩ පාරේ බුද්ධයන. ඒතර වාහනේ එන ගානේ නැගිටින්න ඕනේ අර ප්‍රයිවට් බස් එකේ මැද ඉන්න කට්ටව. එහෙම බල්ලොත් තියෙනවා. ඔව් එහෙම කරත් තුන් වටේ හැර කියලා තමයි වාඩි වෙන්නේ වගේ යෝගාවචනක් වාඩි වෙලා හොඳට ඇස්සේ කොහොමද කල්පනා කරගන්න ඕනේ. දැන් මම මෙතන මේ ඉඳගෙන ඉන්නවා. මම දැන් මෙතන ඉන්නවා. මේ ඉන්න දේ මෙතන ඉඳ මට කරගෙන යන්න පුළුවන්. නැත්නම් මේ අනුන්ගේ ආසනයකට මම ඉන්නේ. නැත්නම් යන්නේ නේ පාරකද? එහෙම නැත්නම් මට වැසිකිලි කැසිකිලි කරන්න ඕනකම තියෙද්දිද? හයින් ඕනකම තියෙද්දිද? වතුරුත්ටි භාගයේදීද කිය? හොඳට පොඩ්ඩක් බලන්න ඉන්නකොට ඉවැනි බාධකයක් එනවායි කියලා තමයි ප්‍රකටවයි. තමයි මේ වතුරුත්ටි ගබ්බොන්න ඕනේ. හොඳම වෙලේ තමයි මේ වෙලාවට වතුරුත්ටික් දීලා ඉන්න වාගේ මොකක් රාජ අපරාධයක්වත් මොකක්වත් නෙවෙයි. හරි ඊට පස්සේ ඒක ඉවරයි. එකගාමී සංසිඳුරයිද සංසිඳීගෙන ඉන්නකොට තමයි හොඳට වැටහෙනවා නම් මේ ඉඳගෙන ඉන්න ඉරියව්ව හොඳයි. අපි ඉන්න බව දන්නවා ඉතරයි. මේ ඉරියව්ව ප්‍රකටව සියදී නැත්නම් ඒක ප්‍රකට වෙන්න හදන වෙලාවේදී ඊට වැඩිය සියුම් ආනාපානයක් හෝ දෙඳීම හැකිරීමක් හෝ හොයන්න හදන එක එච්චර හොඳ විපස්සනා දක්ෂකමක් එන්නේ. ඒ ගොරෝසුට එන්නේ ඉඳගෙන ඉන්න ගතිය නම් ඒකේ තියාගෙන ඉන්නකොට ඒක සංසිඳනකොට සංසිඳනකොට ඔන්න ආනාපානි මතු වෙනවා නම් නැති ආසාවේව ප්‍රසවාස ඉන්දීම හෝ හැකිලිම ඒ භාවන දෙකේ හැටි ඇටි අන්නේ විදිහට ප්‍රකට වුණාට පස්සේ මිස කවදාකවත් ආනාපානට අමෝරාවෙන් දාන්න බැහැ යථාපාකටන් විපස්සනා පිළිවිසෝ කියන්නේ යමක් ප්‍රකටද එතනින් විපස්සනාට දැසගන්නේ තියෙනවා අපේ නමුත් ඒක පස්සේ සඳහන් කරනවා යේ පිට සම්මස්සන උපකා තේ පිටේසු සම්මසනං ආරභිකබ්බ යමක් සම්මස්සනේ කරන්න පුළුවන් නම් ස්පර්ශ කරන්න පුළුවන් නම් අල්ල ගන්න පුළුවන් නම් ප්‍රකට නම් එතෙන් සම්මස්සනේ පටන් ගන්නවා යේ පිට සම්මස්සන උපකා තේ පිටේසු සම්මසනං ආරභිකබ්බ අනුප්පහත්තං තේනති පච්චා උපායන උපාත්ත හේත්ව සම්මසිකබ්බං කියලා කියනවා යම් විදියකට එහෙම අල්ලනකොට සමහර කොටස් හැලෙන්නේ ඉතින් තාම ප්‍රකට තැනින් යල්ලන්නේ ගොරෝසු තැනින් අල්ලනවා අල්ලනකොට සියුම් දේවල් කුංචි දේවල් හැලෙන්නේ ඉඳී තියෙන නමුත් පහුවෙනොට භාවනාව tempත් වෙනකොට අර නොදැක්ක නොදන්න දේවලු මතු කරගනිමින් භාවනාව සම්පූර්ණ කරගන්න යෝගාවචරයට අවස්ථාවකුත් ලැබෙනවා කියලා කියතේ කියලා සඳහන් කරනවා. ඒකදී සඳහන් කරනවා ලණු පොටවල් හතරක් කොහුලණු පොටවල් හතරක් අරගෙන අපි කිව්ව අඩියක එකමාරක විතර දිග ලණු පොටවල් හතරක් අරගෙන ඉවල එක පැත්තකින් හතර මල්ල ගැට ගන්න. ගැට ගාලා අපි වතුරට දාන්න. වතුරට දාපුවම ඔක එක පොටක් වතුරේ පාවෙනවා. අනිත් පොටවල් වතුරේ ගිලෙනවා. අපි අර ප්‍රකටව තේන කොන අරගත්තොත් ඒ ගැටේ තියෙන නිසා අන්තිමට ගන්න පොටම හතරම අතට එනවා. අපිට පේන්න තියෙන මතේලා තියෙන එක පොටයි එකකින් ගන්න. එකකින් අල්ලගන්න අනිත් අතරම එනවා. ආන්නේ වගේ අපිට ඉඳගත්තර පස්සේ වැඩිය පේන්නේ ආස්වාසේ විතරයි කියලා හිතමු. ශබ්ද වේදනා හිතේන හොඳට ආස්වාසේ පේනවා ඒක නාස්තිදු පූර්වාගෙන මොන නාසික අගේ හෝ මැද අදිනවා තේරෙනවා. හැබැයි ප්‍රස්වාසේ වැටෙන්නේ නැහැ. ඒක ප්‍රශ්නයක් නැහැ. වැටෙන ආස්වාසේ බලන්න යනකොට අපි දන්නවනම් ආස්වාසයක් ආවොත් ප්‍රස්වාසයක් වෙන්න ඕනේ. කොහොම හිතුවත් පිට කරන්න ඕනේ. ඒක පිට කරන වැටෙන්නේ නැහැ කියලා හොඳට නැති. මම කරගෙන කරගෙන යනකොට ආස්වාදයේ හිත තැම්පත් වෙනකොට ප්‍රස්වාසයේ අනිවාර්යයෙන්ම පේන පටන් ගන්නවා. ඕන විදිහට කියලා වේලාවක හොඳට තැම්පත් වුණාට මේ ආස්වාසෝhari මේ ප්‍රස්වාසෝhari ආස්වාදයේ ගොරෝසුයි ප්‍රස්වාසයේ සිව් ආස්වාදයේ දිගයි ප්‍රස්වාසයේ කෙටි කියලා අර මුලින් එච්චරම සම්පූර්ණ අංග සම්පූර්ණව දැක දැනගන්න බැරි විදිහේ ක්‍රමක් මේ ක්‍රමක් තමයි පොඩ්ඩේ පටන් ගන්නවා.
ඒ නිසා හොඳට පේන ආස්වාදයේ විතරයි මම ආසාවෙන් කරන ප්‍රස්වාසයත් එක තරහ වෙනවනම් තේින්නේ නැහැ කියලා කවදාකවත් මේ වැඩ පිළිවෙල ඉදිරියට යන්නේ කිසිම තරහක් කිසිම ආලෝකමක් ඕන නැහැ කරගෙන කරන ගියොත් මෙතනදී දවසක යෝගාවචරය දක්සනම් ආස්වාද ප්‍රස්වාස දෙක අතරමැද නොදැනෙන නොතේරෙන තැනක් පස්සේ තේින්න පටන් ගන්නවා. ඔබේ ගොරෝසු ආස්වාද ප්‍රස්වාසය තමයි තොර තොර දේර දේර ප්‍රකට දෙයින් බැසගන්නේ. නමුත් බැහැගෙන බැහැගෙන යනකොට තේනවා ආස්වාදයේ හමාර වෙච්ච තැන අඩුවාන එක චිත්තක්ෂණයක් තියෙනවා ප්‍රස්වාසයේ පටන් ගන්න ඉස්සෙල්ලා විරාමය. ප්‍රස්වාසයේ හමාර වුණාට පස්සේ එක චිත්තක්ෂණයක් තියෙනවා නැවත හුස්ම ගන්න ඉස්සෙල්ලා විරාමය. සමහර චිත්තක්ෂණයේ බොහෝ කාලයක් මේක අපි කවදාකවත් අත්දැකලා නැහැ. මේක තමයි කියන්නේ අනුප්පහත්තන්තේති උපායන උපට්ඨේත්වා. පච්චා අනුප්පහත්තන්තේන උපායන උපට්ඨේත්වා සම්මසං සම්මසිතබ්බන්තේ. බොහෝමකට බලන්නේ තාමත්ව කැඳේ කලපේස වගේ ආස්වාද ප්‍රස්වාස දෙක මැද තියෙන නැත්නම් තින්දීම ඇකිලිම දෙක අතර මැද තියෙන ඒ වාරයක් දැක ගන්න පුළුවන්. වම තියලා දකුණු උස්සනකොට දකුණ තියලා වම උස්සනකොට මේ දෙක අතර මැද ශරීරයේ සම්පූර්ණ බල වමේ ඉඳලා දකුණට දකුණේ බලකත් පැතිීමක් සිද්ධ වෙනවා. අපි දුවනකොට කලබලෙන් යනකොට මම මොකක්වත් අපිට තේරෙන්නේ නෑ. අඩු ගන්න වම දකුණවත් තේරෙන්නේ නෑ. නැවතිලි භාවනාවෙන් සක්මණෙන් අවදිනකොට ඔන්න වම තිබ්බා. ඔසවැව්වා තිබ්බා. ඔන්න තියෙනකොට අපිට මක් පෑගෙන වාගේ හරි. එහෙම නැත්නම් මැටි ගොඩක තියෙනවා වගේ හරි දිලුමින් පටන් ගන්න ඔන්න දැයි. පහේ කිව්වා ඊට පස්සේ දකුණ තියෙනවා. දකුණවත් දැනව බලන්න බලන්න යනකොට මේ දකුණ තිබ්බ බර මමද මාරු වෙනකොට දකුණ එසවීම සමගම වම පොළියේ ඉදී ගන්න හැටි. පරි මේ පැත්තේ මේ පැත්තේ යන හැටි ඉස්සර අපි දැකලා තිබුණේ නැහැ. දකින්න තරම් ස්පාසුවක් තිබුණේ නැහැ. මේ අතර මේකත් තියෙන්නේ. ඊට පස්සේ ඔසවලා තියන්න ඉස්සරලා ඔසවලා අන්තිම කෙරවට ගියාට පස්සේ චිත්තක්ෂණයක නැවැත්මක් තියෙනවා. ඊට පස්සේ මේ තැබීම නතර සිද්ධ වෙයි. ඌවත් තියෙනවා. තියෙනකොට මේක නිකන් නමල තුමුණ වෙදිකැලක් අධිකාරින්න වාගේ හරි දාර්ශයක් නමල දෙනක අධිකාරින්න වාගේ මේ කැලලින් කැලල කැලලින් කැල තමයි දිගෑරේ. ඒ දිගෑරේ හැම තැනම අතරමැද කුංචු කුංචි සංදිස්ථාන දෙන මේ තේරම අන්ධකාරයේ තියෙන. නමුත් තිනි තිනිට බලනකොට තේින්න පටන් ගන්නවා. අන්න එදාට කියපේ දැක්කා, දුතුවා, සන්නාවෙන් නැතුව බැලුවා. දැන් නම් මට මේක පිළිබඳ සැකයක් නැහැ. මට මේක පිළිබඳව සැලෙන්න දෙයක් නැහැ කියලා ඔන්න සක්මන දැක්කා කියලා කියන්න පුළුවන් මේක. එනික සරුවචනන්ත සඳහන් කරනවා ආසත් ප්‍රසාදේ හෝ තින්දී නැතිවීම හෝ වම දකුණකෝ ඒ ඥානපස්සන් කියන විදිහට අඥානපස්සන් නැතුව දැක දැන සිද්ධ වෙන්නම් කුෂ්ණාවෙන් තොරව ගැස්මකින් ටිකස්මකින් තොරව කරන්න නම් 11 ආකාරයකින් මේක දැක ගන්න ඕනේ. අතීත ක්‍රමෙන් දැක ගන්න ඕන වර්තමාන ක්‍රමෙන් දැක ගන්න ඕන අනාගත ක්‍රමෙන් දැක ගන්න. ගුරු හෝරියෙන් දැන ගන්නකොට දැනගන්න ඕනේ කිව්ම තිනුම් ගන්නවා. ඇතුළත ඉඳලා ඇතුළෙන් පිටියක් බලනවා වගේ දැන ගන්න ඕනේ පිටේ ඉඳලා තමයි ඇතුළත දෙයක් බලනවා වගේ දැන. ළඟ තියෙනවා වගේ පේනවා දැක ගන්නත් ඕනේ දුර තියෙනවා වගේ පේනවා දැක ගන්නත් ඕනේ. බොහෝම හොඳයි බොහෝම ජයයි කියලා හිතලා දැන ගන්නත් ඕනේ නොදකින් නොපතන් නොදෝමකින් කියලා දැන ගන්නත් ඕනේ. තීන ප්‍රින්තවත් ඒ 11 ආකාරයෙන්ම කරන්න අඩු ගානේ මාස 6ක්වත් භාවනා මධ්‍යස්ථානයේ ඉඳලින් ඉඳලා කිව්වට බුදුම වෙන්න එපා. ඒ මොකද අපිට මේ ළඟ තියෙනකොට අපි ප්‍රිය වෙනවා දුරට යනකොට නැදකින් උපතන් කියලා තමයි. භාවනා හොඳට සිද්ධ වෙනකොට බොහොම ජය කියලා සතුටු වෙනවා. ශබ්ද වේදනා හිතෙනකොට ඔන්න හිතනවා. මේ විදිහට අපි මේ දැනගත යුතු සෑම පැතිකඩක්ම දැනගන්නව වෙනුවට අපි අර ගෙවල් වලින් ගෙන ආපු ගැමි ගති, ගොඩේ ගතියට හොඳ ගොරෝසු රුචි දේවල් විතරයි ඉල්ලන්නේ. ඉතින් අපිට කවදාකවත් අරමුණක් 100% දැක ගන්න ලැබෙන්නේ නැහැ. මෙන්න මේකට කියනවා අත්පටිපත්ති අවිද්‍යාව. අපි දන්නේ නැහැ. අපි කොච්චර ආනාපාන කෙරුවයි කිව්වත් ආනාපාන ගැන මොනවද දන්නේ? එහෙනම් අපි දන්නව නම් අපිට කියන්න බුණ ආනාපාන දන්නවයි කියලා ඇයි එමන රහතන් වහන්සේලා ආනාපාන භාවනා කරන්නේ? ඇයි සරුවච්චන් වහන්සේ ආනාපාන භාවනා කරන්නේ? ඉතින් කවදාකවත් දැකලා ඉවර කරන්න පුළුවන් කරන්නේ. අපි කියනවා මම දැන් ආනාපාන කරලිවර මට දැන් දින්දීම හැකලිම කරන්න ඕනේ. මම දැන් සමථය කරලිවර මට දැන් විපස්සනා කරන්න ඕනේ. මට මේ ගුරුවරයා ගාව වැඩ ඉවරයි මම ඊගාව ගුරුවරයාට යන්න ඕනේ කියලා ඒකට තමයි කියන්නේ අජානං අපස්සං තණ්හාගතිකං පරිතසිත විපන්දිත මේව කියලා කියන්නේ ඔන්න ඔය විකාර වැඩවල.
අපි දැනට දන්න අරමුණේ අපි දැන් දන්නේ ගොරෝසු ටික විතරයි. එයා පෙන්වන්න හදන ටික විතර. තව ගොඩා මේක යට කොටහක් තියෙනවා. ලෝපායෙන් දැක ගන්න අර ගොරෝසු දේවල් දැක දැක එයම දකිමින් නැවත නැවතත් අරමුණට සාදරව බලවන ඉඳ ඕකේ නොදැක්ක නොදන්න ඉස්සර නොදකින්න පුතන් කියලා හිතමු අඳුරු පැති ඉතින් ආලෝක වෙමින් පේන්න පටන් ගන්නවා. ඒ අන්ධකාර පැති තියෙන කාක්කන් ප්‍රස්ත ගති කියන. සැලෙන ගති කියන. අන්ධකාර නැතුව සේරම එළිය වැටලා එනකොට බය වෙන්න දෙයක් නැහැ. සැලෙන දෙයක් නැහැ. එතකොට මේකේ ඒ තරමට අරමුණේ මුළුමැදක දැක්කට පස්සේ විදිහට අපි සාමාන්‍ය භාවනා වචන වලින් කියනවනම් අරමුණේ ස්වභාවික ලක්ෂණ සියල්ල දැක්කට පස්සේ කවම කවදාකවත් ඒක සංතති ලක්ෂණයට පෙරලෙන්නේ නැතුව නතර වෙන්නේ නැහැ. අරමුණේ ඒ සෑම විතර දකින්නකොට පේනවා මේක ගලන ගඟක් වාගේ දෝරේ ගලන තොරතුරු ප්‍රදේශයක් තියෙන්නේ වම කියලා දකුණ කියලා වෙන් කරන්න දෙයක්වත් නැහැ මේකේ ආස්වාද ප්‍රස්වාස කියලා වෙන් කරන්න දෙයක්වත් නැහැ මේක අපි තින්නම් දුන්නට ජවනිකාවසින් එක දිගට යන නාටකමක් තියෙනවා ඉඳගෙන හිටියත් එච්චරයි අවිද්දත් එච්චරයි ගහ දැනගත්තත් එච්චරයි භාවනා කරත් එච්චරයි දිගටම මේ විදුලිය ආලෝක වෙනස පාවිච්චි කරුවා සීතකරණයක සීත ශක්තිය ප්‍රදාන පාවිච්චි කරලා උෂ්ණකරකයක උෂ්ණත්වය පාවිච්චි කරන්න ගත්තා. තරකවන්න ගත්තත් නතර කරන්න ගත්තත් ඔහුගේ දිගුවේට ගලන ධාරාවක් තියෙනවා. ඒ ධාරාව කියලා තමයි සිංහලෙම කියන්නේ. කරන්ට් එක කියලා තමයි ඉංග්‍රීසියෙන් කියන්නේ. ඒක නතර වෙලක් නැහැ. ඒක වෙලාවක ආලෝකය දෙනවා. ඒක වෙලාවක කරකෝන. ඒක වෙලාවක අල්ලලා නතර කරනවා. වෙලාවක ලක් කරනවා. වෙලාවක සීත කරනවා. ඒ කොයි දෙයක්නම් කෙරුවත් විදුලිය නම් ධාරාව. ඒ වගේ තමයි මේ ජීවිතය කියලා කියන්නේ ගලන ගඟක ජීවිතේ සින්දුව තමයි කියන්නේ. නැතනම් අනුකත අපිට මේ ඔක්කොම අල්ලගන්න බැරි නිසා ඉඳගෙන එකම අරමුණ ගොරෝසු වෙන්න දීලා බලාගත්තට ඒක නිකන් යන්තම් පතු පිට දැකගත්ත විතරයි මෙන්න මේ අපපටිපත්‍ය අවිද්‍යාව නම් අරමුණක එක මොනක්ක් විතර දැකලා මම දැක්කා කියලා කියන මෝඩකම නැතිවෙන්න මේ අපපටිපත්‍ය ගතිය නොක්ක් නොපිලිපන් ගතිය නැතිවෙන්න දුරට බලන්න නම් දිගට එක දිගට එකවර මොලේ බොහෝ කාලයක් භාවනා කිරීම කරන්න ඕනේ. එතකොට තේරෙනවා අපි මේ නොදැක්ක කොටස් නොදැක්කයි කියන්නේ ඇත්ත නෑ මම දැක්ක මම දන්නවා කියලාගෙන මොනවා හරි බොරුවකින් ලැවැන්නකින් ඒක පටවාගෙන තමයි අපි ජීවත් වෙන්න හදන්නේ. නොදැන්න කොටසක් තියෙන දේ කියන්න කැමති නෑ. ඒ කියන්නේ අපි බොරුවක් ඇත්ත කරලා නැත්තක් ඇත්ත කරගෙන ඒක වහන්න උත්සාහ කරනවා. දැන් පරිත්‍යාගින් දෙන කාර්යවල එහෙම අවුරුදු පහ පාවිච්චි කරාට පස්සේ ඒක ගන්න දෙයක්. ඒ වුණාට මොකද කරන්නේ? මල කර කාපු සාහදුව තියෙනකොට ප්ලාස්ටර් එකක් අල්ලනවා. අලවන පේන්ට් එකක් ගන්නවා. යාර්මදී අල්ලන්න බෑ අලුත්ම කාලේකෝ. අර බැරි වෙලක් ප්ලාස්ටර් එක අහකට ඇඟිල්ලෙන් ඇනකුද ඔහොම තමයි තේරෙන්නේ. ඒ සම්පූර්ණයෙන්ම දිරලා ඇත්තට ගන්න දෙයක් නෑ. මොකද විකුණ ගන්න ඕනාට මේක උපමට්ටම් කරලා විකුණනවා. සෑම රීකන්ඩිෂන් කරපු බඩුවකම ඕක තමයි තියෙන්නේ. ඉන්නේ වගේ තමයි අපි නොදන්න කොටද නොදන්න බව පෙන්වන්න කැමති නිසා নানা ආකාරමේ බොරු ලැවැනි පතලවිලි ඇති කරගෙන දන්න බව පෙන්වාගෙන ඉඳ ජීවත් වෙනකොට සර්වඥාණන්ගේ ඉදිකේ විතරලා ආපාර චින්තමානිකා වගේ අවදායි දරු ගැබ ගැළවිලා හැලිච්ච දවසට තමයි තේරෙන පටන් ගන්න දෙනකේ ඉතරා අපේ තියෙන හරි වන්දන් කටේ තියෙන හරි වන්දන් රෙද්ද පල්ලෙන් බහිනවා කියලා ඔන්න බාග මැදස්ථානෙ තේරෙන පටන් ගන්නවා. ඉතින් මෙතෙක් කල මොනවද දැනගෙන හිටියේ සර්වඥාණන්ගේ දැනුමත් එක්ක බලනකොට ධර්මයත් එක්ක බලනකොට අපි කොහෙද ඉන්නේ අපි කොච්චර තා දැනගත යුතුද කියලා ඒ වගේම දන්නවා කියලා හිතාගෙන මොනතරම් මුලාවද්ද මායාවද්ද කියලා දැනගන්නකොට මේ සාස්වතවාද අසස්වතවාද කියන ඒවා නිකම්ම නිකම් පොන්ති දෙය. ඒ තරම්ම පැටලවිලක් මෙතන තියෙනවා. ඒ නිසා මේ අවිද්‍යාව නිසායි මේ සංස්කාර අපි රැස් කරන්නේ. ඒකට කියනවනම් කියන්න තියෙන්නේ අපිට මේ සිද්ධි සීන්දු සේවකයෝ බරගාන කාමහම කොයි විදිහටද වැඩ ගන්නෙ? මොකද්ද ගන්න සීන්දුව කියලා අද ලෝකෙට තියෙන ප්‍රධාන ප්‍රශ්නේ එකක්. කල්මනා කර්මයකින් බලනකොට මිනිසයා මන්දිතෝරි පන්තියේ ඉන්නේ. කිසිම දෙයක තමන් කළ යුත්තේ මොකද්ද? ප්‍රමුඛතාවයේ ජීවිත මොකද්ද කියන කද සම්පූර්ණයෙන්ම පැටලෙන්නේ. අම්මා කියලා තාත්තගේ වැඩ කරනවා, තාත්තා කියලා අම්මගේ වැඩ කරනවා. දරුවෝ කියලා දෙමාපියන්ගේ වැඩ කරනවා, දෙමාපියෝ දරුවන්ගේ වැඩ කරනවා. සම්පූර්ණ උඩපාලක ඉන්නේ. කළ යුත්තේ මොකද්ද? මම මේ වෙලාවේ මොකද්ද කරන්න ඕනේ කියලා කිසිම කෙනෙකුට දැනුමක් නැහැ. ඒ වගේ තමයි මේ අවිද්‍යාව නිසා අපට එහෙන් රූප පේනවා, කනින් ශබ්ද ඇහෙනවා, නායෙන් ගඳ එනවා, දිවෙන් රස එනවා, කයින් පහස එනවා, හිතෙන් හිතිරෙනවා. කොයි එකද බලන්නේ?
රූප බලපුවාම ඇද්ද? ශබ්ද අහපුවාම ඇද්ද? ගඳ බලපුවාම ඇද්ද? රස බලපුවාම ඇද්ද? පහස බලපුවාම ඇද්ද? හිතට එන හිතිලි බලපුවාම ඇද්ද කියලා මේ හයක් ඉදිරිපත් වෙච්චාම මොකද කරන්නේ? එහෙනම් මේ වාහන ආරම්භ කරනකොට යෝගාවචරයට අරකොල අපරියෝගී හිතින් කොතනින්ද පටන් ගන්නේ? මේ සර්වඥාන්සේ දේශනාවේ සඳහන් වෙනවා චක්කුන්ත පටිච්ච රූපේත උපජ්ජති චක්කු විඥානං ආදි වශයෙන් ඇහැට රූපයක් පටිච්චාම මොන්නේ ඇහැට හිතයන්. කනට ශබ්දයක් ආවම මොන කනට හිතයන්. මොන සාහිත්‍ය දෙන්න උන්වහන්සේ දෙන්නවා ඇහි මේ රූප දැකීම තමයි අල්ලන්තම අමාර්ම වැද්දීම ත්‍රිකකාරය. වැද්දීම මැජික් කාර්ය තමයි ඇහැ. දැන් භාවනා පටන් ගන්න බෑ. දැක්මේ භාවනා පටන් ගන්න බෑ. එතන ඇහ වහගන්න කියනවා. ඒ රූපේ ඉන්න කරකට යන්නේ කියලා කැලේකට යන්නේ කියලා දැකපු දේ හිත කුපිත වෙන්නේ නැහැ. ඊගාවට කියනවා කනින් එන ශබ්ද තමයි ඊගාවට අපිව මත් කරන දේ. ඇහැට අර විදිහට කරොත් ශබ්ද වහගත්තම ඇහැ රූප හදාගෙන බලන තරම් කොහොම මැජික් කාරය. ඊගාට කනක ශබ්දත් ඒ වගේ ශබ්ද නැත්නම් ගියාම කවුරුව කතා කරනවා වගේ එහෙන ධර්මයට කන අපිව මත් කරවන සුළුයි. ඊගාවට නාසී ගාර්ධිය අන්තිමට මෙලේසිම මෝඩම දෙමීට වැඩ කරන මිනිහ තමයි කය. ඒ නිසා තමයි කය නුපස්සනන් ඉතර කරන්නේ. මේකෙම තැන. ඒක අවිධර්මයක් පෙන්වන්න උත්සාහ කරලා තියෙන කාය විඥානය කියන එක මේ චක්කසෝත ගහන ජීවා වගේ උපේක්ෂා නෙවෙයි හොඳට හොඳ නරක දෙක පෙන්වනවා. එනිසා වාඩි වෙනවා වාඩි දින කය තේසුව ගන්නයි කියන්නේ. කය කිව්වහම අපේ ථේරවාද ක්‍රමයේ මේ පටවි ආපෝ තේජෝ වායෝ කියන රූප ධර්ම තියෙනවා. ඕකෙනොත් ආපෝ ධාතුව කවම කවදාකවත් අල්ලන්නේ නැහැ. ආපෝ ධාතුව කියන්නේ වස්ත්‍රයේ තියෙන මේ වැగిරෙන සුළු ගතිය. කවම දාකවත් අල්ලන්නේ නැහැ. අමාරුම දේ. අවුෙන් දේවල් තමයි පටවි කියන්නේ ගොරෝසු ගතිය, තේජෝ කියන උණුසුම් සිතුරු ගතිය, වායෝ කියන කම්පන චංචල ගතිය. ඔන්න ඔය තුනේ මේ කම්පන චංචලයේ තමයි ඉස්සල්ලාම නොකෝණු මනසට දීසි. ගුරුසුවට තේනින් කියන්නේ වායෝ ධාතුවට සිඳී නැතිවීමට ආනාපානට හේතු කළ වැඩි පටන් ගන්නවා. අන්නේ විදිහට මේ අවිද්‍යාවට මෝඩකම් කරන්න දෙන්නේ නැතුව. කලකොලකම් කරන්න දෙන හරියටම පොල්ලෙන් ගැහුවා වගේ. මතක් කරලා දෙන්නේ ඉඳගත්තර පස්සේ වායෝ පොට්ටබ්බ ධාතුවෙන් පටන් ගන්න කියලා බුදුහාමුදුරුවෝ අපිට දෙනවා නිදර්ශන. එහෙම නැත්නම් රූප බලමින්, ශබ්ද අහමින්, ගන්ධ රස බලමින් හරියටමත් මේ කරන්න බෑ. ඒකයි කියන්නේ භාවනා මධ්‍යස්ථානවල අනවශ්‍ය රූප දර්ශන පෙන්වන්නවත් එපා. එකිනෙකා කතා කර කර ඉන්නවත් එපා. විතරෝම් බුලත් එක කමින් එනකම් බීඩි බොමින් වෙන්ගම් හතමින් හත ගොරෝසු කරගන්න යන්න එපා. ගඳ සුවඳ බලන්න යන්න එපා. හයටත් ඕන නැති මේ නැත්ති ගීත වාදිත විසුක දර්ශන මාලා ගන්ධ විලේපන කියන විකාර කරන්න එපා. හය නිකම්ම නිකන් තියෙන ගහක් වගේ කියලා ආනෝක දිහා බලන්න ඉඳී. ආනෙලොක වායුව පොට්ටබ්බදාතයෙන් පටන් අරගත්තට පස්සේ ඊට පස්සේ ක්‍රමයෙන් ක්‍රමයෙන් යනකොට ඔන්න දිවේ කෙරෙන වැඩ ටික අය හොඳට දැක්කොත් අය කියන ඉඳගෙන දැක්කොත් ඔන්න ඇවිදීමේ සක්මණේ බලතයි. ඇවිදීමේ සක්මණෙන් බැලුවොත් සාමාන්‍ය යනකොට එනකොට කනකොට බොනකොට නානකොට හරි වැඩ කරන්න ඇති රූපට දැක්ිනක් වගේ ලකිනවා. කොහොඳට බලන්න හිතුවොත් තමයි මේ ජීවිත රස වැටෙනකොට අපි නිකම් පිස්සුවක් අගන්න හැටි තේරෙනවා. නහයට ගඳ වැටිත් ගහන් බැල්ලියම් පස්සේ යන බල්ලෝ වාගේ වැණේ වැටිලා දුවන හැටි තේරෙන්නේ නැහැ තමයි. ඊට පස්සේ ශබ්ද වලට ආවට පස්සේ ශබ්ද ලෝකෙ. එච්චරද කියලා කියනවනම් Hindu ආගමේ සඳහන් කරලා තියෙනවා මේ ශබ්ද හරියට අනුගමනය කරනවනම් ලෝකයක් මවන්න පුළුවන් කියලා ඒකයි මන්ත්‍ර මතුවයි. ඒකයි භජන් කියන්නේ. අපේ කට්ටියක් දැන් භජන් වලට සම්බන්ධ වෙලා බුදුහාමුදුරුවන්ගේ බුද්ධඥාන සලෝකේ දනුව ලයේ දනුව ගායනා කරලා නිවන් දකින්න කල්පනා කරනවා. මේ භ්‍රමජාල රූපේ බුදුහාමුදුරු සඳහන් කරන මොනවා දැකලාද මේ ආදීව මගේ මේ වර්ණනා කර කර ඉන්නේ මොනවයිද මේ කන දෙන්න හදන්නේ බුදුගුණ දකින්න පුළුවන්ද හරියට වායෝ පොට්ටබ දාතයෙන් පටන් අරගෙන දිගට එක එක ඉන්ද්‍රිය ධර්ම කරගෙන ගිහිල්ලා කවුද බුදුන් කියලා බලනවා මිස බුද්ධ වන්දනා බෝධි වන්දනා කරලා ඒ නරක දේවල් වශයෙන් මම මේ කියන්න හොඳ නැහැ ඒක කියන්න බෑ නමුත් ඒක තේරුමක් තියෙන්න ඕනේ හරියට අර බුද්ධ නිවාසානුසස් දැක්කට පස්සේ මමත් මෙහෙ කියලා හිතාගත්තා වගේ මේ වගේ දේවල් වලට කය ගණන් ගත කරනවට වඩා කොච්චර වටිනා දානපාන දෙකියද නැහැ. දුක බලන්න විදිහට වඩා අන්නේ විදිහට මේ විවිධාකාර දේවල් දෙනකොට කොයි දේද කල යුත්තේ කියලා ප්‍රමුඛතාවයේ තෝරන දන්නේ නැත්නම් අපි අනනවා. අපි සංස්කරණය කරන ඕනෝ තමයි සංඛාර කියලා කියන්නේ.
එන ප්‍රකට දේ දැනගෙන යනවනම් වෙන විදිහට කියන චේතනා ඉස්සර කරන්නේ නැතුව තමන් මෙතට පැමිණෙන දේ අනුව භාවනා අධිකර ගෙනියන්න දන්නවනම් ඒ මනසේ හැම කිච්ඡාවටම වැඩි කල කිච්ඡාව දන්නා වූ කිසි කෙනෙක් එක ගැටෙන්නේ නැතුව වෙන්නා වූ සියන දිනපතරියාට සියන විවස්ථාට අනුව කටයුතු කරලා තමන්ගේ ඥානක් දේලා ගන්නවා අලුයෙන් කර්ම රැස් කරගන්නෙත් නෑ පරණ කර්මත් ජීවන ගමන් මේ සංස්කාරවල ස්වභාවය ලෝකයා අනනේ හැටි අපිත් මෙතෙක් සංසාරේ අනතු හැටි දැන්වත් බුදුරජාණන් කියපු දේ විතරක් අහලා ඒ දේ පමනක් කිරීමේ මේක නිරවුල් කරගන්න හැටි සරල වෙන හැටි ළමාවතියටපත් වෙන හැටි ඇති කරගන්න තමයි යෝජන්නේ ප්‍රවේදි කරපොකම සාමනීය රට කියන්නේ ලද්දු සාමනීය කියන්නේ 60 වෙදිලා හොට දෙම ඇනුණා. පැවිදි වුණාට පස්සේ ආට කියන්නේ ලදරු සාමනේදයි කියලා ඔක්කොමලා කීන දේ අහලා ඉඳ ගන්න හැටි, යන්න හැටි, කන හැටි, බොන හැටි තේරම අර්ධය කරගන්නවා. මහාන කරන්නේ ඉස්සල දවසේ එයා බත් කනවා. බත් කන්න යනවා. දැන් දාහනේ වළඳන්න වඩින. සම්පූර්ණ අලුත් ලෝකයක්. භාවනා කරන්න ගියාට පස්සේ අපි දැනගන්න ඕන අපි මොනම දෙයක්වත් දන්නේ නැහැ යම්ම නීත්‍යක් යම්ම දෙයක් තියෙනවනම් අන්දේක් වාගේ, දීලෙක් වාගේ, ගොලියෙක් වාගේ. ඒක දිගට කරගෙන යන්න කියලා කියන්නේ මේ මනුස්සයන්ගේ තියෙන මේ පෞරුෂත්වයට හෝ මානවයිති වාසිකම් හිංසා කරන්න නෙවෙයි. මේ අවිද්‍යාවට ඉඳේ ඉන්නේ දෙකක් දුන්නොත්. දෙකක් දුන්නේ තෝරගන්න කියනවා අනාගතය. දැන් එකයි තියාගන්න. මගේ මේ ජීවිතයේ බුදුන් පූජා වේවා, ධර්මයේ සංඝයාට පූජා වේවා. මට දැන් කරන්න තියෙන ඉඳගත්තර පස්සේ හැකිතාක් උරට මේ ආස්වාද ප්‍රසවාසයේ කවතිවා කියලා බලාගෙන ඉන්නවා. වස්මන් කරනකොට තම දවල් වෙන කොච්චර දේවල් ආවත් ඒව ආදින් ඉවත් ඉඳලා ගත්ත දේවල් නේ හිත නරක කරගන්නත් එපා. ප්‍රකට දේන් පටන් අරගෙන යන්න යනවනම් ඉතාමත්ම සරලයි. උදේ බණවුව සංඝාත නිවන් දකින්න පුළුවන් කියලා ලියලා තියෙන බෝධිගාගේ සූත්‍රය. අපිට බැරි මොකද අපේ පෙර වාසනාවට හෝ මොන එකට හරි අපිට එකවරකට දෙක තුනක් හම්බ වෙනවා. ඕක තමයි මෝඩයාට දෙන්න තියෙන ලොකුම දඬුවම. ජාංගක තුන දිමේ කගරියන් දාණය. හැදරයට දන් දීලම ජය ගන්න එක. දෙක තුන දුන්නාට පස්සේ තුමහා එව කටේ දාගත්තට පස්සේ ඉතින් නිකන් හර්ග දෙක වැඩි නිසා එකවරකට එකයි ඒක කරන්න හොඳයි. ආනේස අවිද්‍යාව නැතුව සංස්කාර වලට යන්න ඕනේ නැහැ. අවිද්‍යාවක සංස්කාරකෙන් ගැලවෙන්න ඕනේ නම් සමහර දෙන උපදේශ පන්ති හොඳට කියවන්න. කියවලා මට මේකට කොච්චර එකඟ වෙන්න පුළුවන්ද කියලා බලවනේ. ඉතින් සුවද සුවචිකාර ගෝලියෝ බාටපත් වෙනවා. එහෙම නැත්නම් වෙන්නේ ඉතින් අනන එක තමයි. ඉතින් මේ සංස්කාරවල දෙක තුන දීලා එකක් තෝරන්න යනකොට පැත්තක තියෙන විඥානික විශේෂ ගරුකටයුතු කරක් වෙනවා. ලෝකේ නඩු වැඩි වෙන්න පිනිස්සකාරවරුන්ගේ නම්බුකාරත්වය වැඩි වෙනවා වගේ. එනි සත්‍යයෙන් සමාදානින් ඉන්නවා නම් කොනෝ විදිහට කාර්යයක්වත් තෝරන්නේ නැහැ. අන්නේ වගේ අපේ දවසේ තුන තියෙන පඩල ඇවිලි සංකර ගති එන්නත අනන ගති වැඩි වෙනවා නම් එන්නේ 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 විඥාණය අපේ ඒකාධිපති බලතල ලබනවා. සංස්කාර කොයි එකක් එකයි මත ඉඳගෙන ඉන්නකොට ශ්‍රද්ධාවක් මං ගැටෙන්නේ. ආනාපානෙ වැද්දෝ ආනාපානෙ බලන්න. වේදනාවෝ වේදනා බලන්න. ඉතින් එන ප්‍රකට දේ විතරයි මම බලන්නේ ගැතුමක් ඇති කරගන්න අලුතෙන් චේතනා පහළ කරගන්න ඒකට අපේ සාසනික වශයෙන් සඳහන් කරනවා අපන්නක ප්‍රතිපදා අරණ ප්‍රතිපදා සාමීච ප්‍රතිපදා ඔසේ විශාල ගැඹුරු දේවල් ප්‍රකාශ කරලා තියෙනවා අවිරුද්ධ ප්‍රතිපදා මේ ලෝකෙ ඉන්නකම් අපිට පුරුදු කරලා තියෙන්නේ මේ විප්ලව කරා දේවල් වලට විරෝධය ප්‍රකාශ කරා වෙන පාළියක් ඒ ලෝකයේ තියෙන පෙළ පාළියයි බුදුහාමුදුරු ධර්ම දේශනා කරපු පෙළ සහ පාළියයි හරි වෙනවා. උදාහරණ පෙළ භාෂාවෙන් පාළි භාෂාවෙන් තමයි ධර්ම දේශනා කරපු උන්වහන්සේ නිවෙන්නයි බණ කියලා තියෙනවා. නැත්නම් අපන්නක ප්‍රතිපදාව දේශනා වෙන කිසිම දෙයකට විරුද්ධ වෙන්න එපා කියලා. විරුද්ධ වුණොත් ඔබ ඇතුළත ප්‍රශ්නයක් ඇති කරගන්නවා. බුදුදාන දේශනා කරන මට බැන්නයි කියලාවත් හිතනරක් කරගත්තොත් මිනිස්සු උඹයි කියලා දේ. ඒක ඇත්තනක බලන් ඉතිරිපත් වෙන මිසක් බුදුන් දෙන්නා කියලා හිතනවා කරගත්තොත් ඔබ වගේ ගෝලෙක් එනවා. ඒක ආනාපානේ කරනකොට ශ්‍රද්ධාවයි කියලා සාවිරුද්ධ ප්‍රතිපදාවෙන් බලන්න යනවා. සාමීච ප්‍රතිපන්න වෙන්නේ. සම්මේ අපන්නක ප්‍රතිපදාව වෙන්නේ. අරණ ප්‍රතිපදාව වෙන්නේ. රණ කියලා කියන්නේ රණ විරු ගැතු. අරණ කියලා කියන්නේ කිසි ගැතුමක් නැහැ.
අරණ්‍ය කියලා කියන්නේ අරණ්‍යට අපි යන්නේ මොකද? කිසිම මේ තියෙන වාතයට අපි දෙන්නේ කණ්ඩු කරන්න ඕනේ නෑ. මේ වතුරට දෙන්නේ කණ්ඩු කරන්න ඕනේ නෑ. මේ ගහමුළු තෝරගන්න දෙන්නේ කණ්ඩු කරන්න ඕනේ නෑ. මේ අභ්‍යවකාශයට දෙන්නේ කණ්ඩු කරන්න ඕනේ ඇති වෙන්න ඇති බදන් තියෙනවා. අන්න ඒක නැතුව අපි මේ සංස්කාරවල තියෙන හැම කෙනාම එසෙල් කනේ මුල්වරියම ඉන්නන්න පටන් ගත්තොත් මේ විනිශ්චයකාරක බල තලක් වෙනවා. හරියට ගෙවන්න වෙනවා. නඩු හරියට කල්යනවා. එන්නේ එතකොට විඥානේ අපි විසින් දායකත්වයට පත් කරනවා. ඉතින් ඊට පස්සේ විඥානේ ඉදිරියට කරලා මේක නාම, මේක රූප, මේක හොඳයි, මේක නරකයි, මේක පව්, මේක පින්, මේක කුසල්, මේක අකුසල් කියලා පටලවන පටලැවිල්ලේ ආයි කිලෝරක් නම් හොයන්න හම්බුනා. ඒ දෙකට බෙදාගත්තට පස්සේ ඊළඟට ඉතිං දිගට දිගට සම්බ කාලේ පැතුනා වගේ විඥානේ නිසා අනිවාර්යයෙන්ම නාම රූප පහල වෙනවා. නාම රූප නිසා විඥානේ පහල වෙනවා. ලියන්නත් තියෙන්නේ නාම රූප වලින් විඥානේ බලන එකයි විඥානේ නාම රූප බලන එකයි. ඊළඟට තමයි සලආයතන විදිහේ රූපද, ශබ්දද, ගන්ධද, රසද, ස්පර්ශද කියලා ඉතිං තොර තොර කරනවා. ඇහැද, නායද, කටද, කයද කියලා තොර තොර බලනවා. ඒ බලන්න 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 ඒ හැම ආයතනයක් පාසාම ස්පර්ශේ ක්‍රියාත්මක කරන ඇහැට රූප ස්පර්ශ. කනට ශබ්ද ස්පර්ශ. ආදී වශයෙන් දිගට යනකොට මෙන්න මේ ස්පර්ශ නිසා තමයි යම් වේදනාවක් විඳිනවනම් එතකොට කල්පනා කරන්නකො කොච්චර පැටලිලා දිනවද. ඒ වුණාට ඒක ඉච්චර බෑ. ලොකු දෙයක් නෑ දන්නවනේ. ඒ නිසා වේදනාව ආවොත් අනිවාර්යයෙන්ම අජානං අපස්සං සංහාගතිකං කියලා නොදැක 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 නොදැනීම නිසා කෘෂ්ණාවමයි පහල. සෑම වේදනාවකම කෘෂ්ණාණය පහ කෘෂ්ණාව පහල වෙන බවටමයි ඒක දැනගන්න එකටමයි ඥානෙ කියලා. ඒ නිසා වේදනාපච්චය සංඥා මොඩයට වේදනාපච්චය පඤ්ඤා යෝගාවට. සෑම වේදනාවක් පාසාම කෘෂ්ණා පහල වෙනවා. සෑම වේදනාවක් පාසාම අවිද්‍යාව වෙනවා කියලා එන්නේ එන තැන වේදනාව එනකොටම සුඛ වේදනා, දුක්ඛ වේදනා වාසේ, අදුක්ඛම සුඛ වාසේ දකින්නන ප්‍රඥා පහල වෙනවා. ඒ නිසා වේදනාපත්‍ය ප්‍රඥා, ප්‍රඥා මේ වේදනාව කෙනේන ගානේ මට වුණා අනේ හොඳයි නරකයි කියන වෙනුවට මේ වේදනාවේ ස්වභාවය දැනගෙන ප්‍රඥා පහල වෙනවා. ඒ අවිද්‍යා පත්‍ය සංකාර කියන වැටේ කොහොම ලක්ෂණ පුල්කක් අහුන කඩලා ගන්නවා. ආනේක කඩලා ගන්න එක තමයි ප්‍රධාන වශයෙන්ම මේ භාවනා ක්‍රමයේ කියන නිසා භාවනා උපදෙස් වල ගා ගැඹුරක් තියෙනවා. ආනේ ගැඹුර හරියට ක්‍රියාත්මක කරන්න සංස්කරණය කරන්න යන එක උපදෙස් පන්තියි. හරි හරි වැරදි හරි දෙන උපදෙස් පන්ති ආරක්ෂා කළොත් සමන්ද මේකෙන් කවදා හරි සිගුණාට වැඩි නිරවුල්තනකට ගියාට පස්සේ තව හොඳටම හම්බුනේ. එන්නට උපදෙස් සංස්කරණය කරන්න, කාලසටහන සංස්කරණය කරන්න, ගුරුවරයා අහගන්න, ස්ථාන විවස්ත අහගන්න ගියොත් ඒකෙ වෙන්නේ අවිද්‍යාව තව තවත් ගන්න බහරි. මේ ආජානං අපස්සං සංනාගතිකං පරිතහිත විස්සංජිත මේවසියෝ වගේ පඬිතයෝ සමාජයේද මෙහෙ කරති. අතිපඬිතයෝ තියෙනදී එහෙම මෙහෙ කරති කියන්නේ. ඒක තමයි අපිට කරන්නේ. තියෙන එකත් එහෙම කරන්න විතරයි පුළුවන්. නමුත් එහෙම කෙරුවොත් තමයි දෘෂ්ටිගත වෙන්නේ සර්වඥාන්සේ කරුණාවේ. මහා ප්‍රඥාවට මේ දේශනා කරපු උපදේශ පන්ති ක්‍රියාත්මක කරනවා නම් අපි දැනටම පටලවාගත්ත දේවල් වලින් අප ලැබලා තියෙන සාමාන්‍ය දැනුමින් ගොඩාක් විසඳුමක් ලබා ගන්න පුළුවන්. ඒ මේ වස්තාලේ තුල මේ ක්‍රමානුකූලව අනුලෝම පරිද්‍රෝපපාද ධර්ම තේරුම් ගැනීම නැත්නම් මේ ධර්ම දේශනා එකතු කරපු කාරණාවලින් සම් ප්‍රමාණයකට උදව්පකාර ගත්තොත් තමයි මේ අවිනාවින හංගිය ගැලවුම් සහිත පටලවිලි අඩු ස්ථානයක් වාට පත් කර ගන්න ලැබේවා කියන එකයි අදහස. ඒ දෙනාටම ශක්ති ප්‍රමාණය මේ මූල ධර්ම සහ පායේ සම්මුඛිත කර ගැනීම සනසුම් මාර්ගය උදා කර ගන්න ලැබේවා කියන ප්‍රාර්ථනාවෙන් අදට නියමිත ධර්ම දේශනා මෙදිනෙත් ගන්න බලාපොරොත්තු වෙනවා. සනසීම උදා වේවා කියන ප්‍රාර්ථනාව. නිශ්චර්ණ වනය ආරණ්‍ය සිංහාසන වාසී පූජ්‍යපාද ගරු උදවිදියකම ධම්මජීව ස්වාමීන් වහන්සේ.